යෝකප්ප කෝටි හිපි අප්ප මෙය්‍යං කාලං කරොන්තෝ අති දුක්ඛරාණී කේදංගතෝ ලෝකහිතාය නාථෝ නමෝ මහා කරුණිකස්ස තස්ස අසම්බුද්ධං බුද්ධ නිසේවිතං යං භවා භවං ගච්ඡති ජීවලෝකෝ නමෝ අවිජ්ජාදි කිලේශ චාලං විද්ධංසිනෝ ධම්ම වරස්ස තස්ස ගුණේහි යෝ සීල සමාධි පඤ්ඤා විමුක්ති ඥානප්පභූතිහි යුත්තෝ කෙත්තං ජනානං කුසලත්නිකානං තමරිය සංඝං සිරසා නමාමි සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස කිච්ඡේන මේ අධිගතං හලන්දානි පකාසිතුං රාග දෝෂ පරේතේහි නායන් ධම්මෝ සුසම්බුද්ධෝ පටිසෝතගාමින් විපුලං ගම්භීරං දුද්දසං අනුං රාගරත්තාන දක්ඛින්ති තමොක්ඛන්ධේන ආවඨාති සද්ධාවන්ත කාරුණික පින්වත්නි පින්වතියනි අසිරිමත් බුදු තෙමගුලක් සමරන අවස්ථාවක් අයහපත් වූ කාල සීමාවක නමුත් බොහෝ දෙනෙක් තුන් ලෝක වාසී බොහෝ බෞද්ධ ප්‍රජාව ඒකරාශී වෙලා අතිශය වැදගත් වූ අද වගේ දවසක් තමන්ට ශක්ති පමණින් හැකි ආකාරයෙන් සමරන්නට සෝදානම් වෙනවා. කෙසේ නමුත් එතකොට මේ කාල සීමාව සම්බන්ධයෙන් අපි කල්පනා කළොත් එහෙම ලෞතර භාග්‍යතුන් වහන්සේ මේ පිළිබඳව කාලයක් තිස්සේ තිබුණු අත්දැකීම් සමුදායක් ඔස්සේ මේ ලෝක සත්ත්වවාසී ප්‍රජාවට මේ පිළිබඳ පූර්ණ අවබෝධයක් ලබා දීලා තියෙනවා බුදුදහම තුළින් බුද්ධ දේශනාව තුළින් මේක බුද්ධ දේශනාව නැත්තම් බුද්ධ දර්ශනය බුද්ධ ශාසනය පටන් ගන්න පෙර ආතුව සිට මේ ලෝක ධාතුව තුළ පැවතුණු දෙයක් පැවතුණු ප්‍රශ්නයක් නව අත්දැකීමක් අලුත් අත්දැකීමක් වශයෙන් අපි මේ පිළිබඳව සිතුවත් අපට මේ පිළිබඳ යම් ප්‍රමාණයකට අත්දැකීමක් ලැබුණා කියලා අපි හිතුවත් නමුත් මේක ඇත්තටම කියනවා නම් බුදුරජාණන් වහන්සේ සම්බන්ධ කොට බැලුවොත් එහෙම සහ මේ ලෝකේ අපේ ඈත අතීතයට ගිහිල්ලා බැලුවොත් එහෙම අලුත් අත්දැකීමක් නම් ලෝකයට මේක අලුත් අත්දැකීමක් නෙවෙයි. හේතු වශයෙන් ගත්තොත් එහෙම ලෞතර භාග්‍යතුන් වහන්සේ අනාදිමත් කාලයක් තිස්සේ සසර පුරා සැරිසරමින් පැමිණෙන ඒ ගමනේදී මේ වගේ අත්දැකීම් ඕන තරම් ලැබලා තිනවා. ඒ වගේම තමයි බුද්ධත්වයෙන් පස්සෙත් ත්‍රිපිටක ධර්මයේ තුල අපට දැක ගන්න පුළුවන්කම තියෙනවා බුදුරජාණන් වහන්සේ සහ ශ්‍රාවක පිරිස යම් යම් අවස්ථාවන් වලදී මෙවන් මේ අයහපත් වූ කාල පරිච්ඡේදයන් සඳහා බොහොම අපහසුයෙන් නමුත් හිතේ සතුටින් යුක්තව ආධ්‍යාත්මික ගුණයක් නිසා බොහොම සතුටින් යුක්තව මොහොත දුන්නා කියන කාරණය කෙසේ නමුත් එතකොට මුලින්ම අපි සඳහන් කරන්න කැමති මේ විෂණකාරී තත්ත්වයේ තුල කායික වශයෙන් සහ මානසික වශයෙන් පීඩාවට ලක් වෙලා ඉන්නා වූ සියලු සත්ව ප්‍රජාවට නිරෝගී සම්පන්නිය දිගාසිරි ලැබේවා කියන ආනිසංසය අපි ලබා දෙන්න කැමති. පින්වතුනි බුදුරජාණන් වහන්සේ සාරා සංඛ්‍ය කල්පලක්ෂයක් පුරාවට දීපංකර ලෞතර බුදුරජාණන් වහන්සේගේ පාමුල පටන් බුද්ධකාරක ධර්ම ගවේෂණය කරමින් බෝධිසත්ව නමින් මහා බෝධිසත්වයන් වහන්සේ කෙනෙක් ලෙසින් සුමේද නමින් පාරමිතාවන් පුරාගෙන එන කාල සීමාව තුළ
අනන්ත අප්‍රමාණ දුක් ගැහැට විඳමින් තමයි ඒ කාල සීමාව තුළ තමන් වහන්සේගේ අරමුණ අභිප්‍රාය මස්තක ප්‍රාප්ත කර ගැනීම සඳහා ලොකු වෙහෙසක් වගේම ලොකු කැපකිරීමක් සිද්ධ කරන්නට යෙදුනේ. පරාර්ථකාමීත්වය පෙරටු කරගත් ආත්මාර්ථකාමීත්වය මුදුන්පත් කරගත්තා වූ අවස්ථාවක් වශයෙන් බුදුරජාණන් වහන්සේගේ බුද්ධත්වයේ අපට දකින්නත් පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි දීපංකර බුදුරජාණන් වහන්සේ සමීපයේදී නියත විවරණයක් ලැබූ මහා බෝධිසත්වයන් වහන්සේ ඉන් අනතුරුව තමන් වහන්සේගේම මොහු කරා ගිය ප්‍රඥාව යොදවමින් කාලයක් තිස්සේ ප්‍රාර්ථනාවක් පෙරදරි කරගෙන ආපු ගමනේදී කොහොමද මේ ගමන ඉස්සරහට යා යුත්තේ? ඒ සඳහා අවශ්‍ය කරන්නා වූ දේවල් මොනවද කියන කාරණේ පිළිබඳව යම් කිසි විමසීමක් කරන්නට යෙදුණා. විමර්ශනයක් නැත්නම් ගවේෂණයක් කරන්නට යෙදුණා. අපි ඒ කාල පරිච්ඡේදයේ ඒ කාල සීමාව බුදුරජාණන් වහන්සේ පාරමිතා ශීර්ෂයෙන් විශේෂයෙන් එතකොට බුද්ධකාරක ධර්ම පරිශීලනය කරපු ගවේෂණය කරපු කාල පරිච්ඡේදයක් වශයෙන් හඳුන්වන්නට කැමති වෙනවා. ලෞතර ශාන්තිනායක සම්මා සම්බුදුරජාණන් වහන්සේ මේ කාල සීමාව තුළ මහා බෝධිසත්වයන් වහන්සේ කෙනෙක් ලෙසින් පාරමිතා වශයෙන් පුරාගෙන ආවේ මොනවද කියලා මදක් අපි විමසලා බැලුවොත් එහෙම ශාසනීය පැත්තට හැරිලා මේ පාරමී කියන නැත්නම් පාරමිතා කියන වචනය ධර්මයේ තුල විග්‍රහ කරලා තියෙන්නේ මෙතර සිටින්නා වූ සත්වයන් එතරක් කරා යෑම සඳහා අවශ්‍ය කරන්නා වූ කාරක නැත්නම් ධර්ම ටිකක් වශයෙන් ආධ්‍යාත්මික ගුණ ටිකක් වශයෙන් තමයි පෙන්වලා තියෙන්නේ. ධර්මයේ තුල පැහැදිලි කරන ආකාරයට ඕරිම තීර සහ පාරිම තීර කියලා අවස්ථා දෙකක් පෙන්වනවා. උදාහරණයක් වශයෙන් ගත්තොත් අපි ගඟක් ඇලක් දොලක් වගේ දෙයක් හෝ නැත්නම් මහා සාගරයක් වගේ තැනක් අපි තරණය කරන අවස්ථාවේදී මෙහා පැත්තේ තීරයේ ඉඳලා එහා පැත්තේ තීරයකට පාරුවකින් හෝ නැත්නම් නැවක් වගේ දෙයක් යොදාගෙන අපි සංචරණය නැත්නම් ගමනාගමනය සිද්ධ කරනවා. අන්න ඒ වගේ එතකොට ලෞතර බුදුරජාණන් වහන්සේ බෝධිසත්ව අවදීයේදී සසරේ තාමත් ගමන් කරන්නා වූ සත්වයෙක් ලෙසින් සහ කාලයක් තිස්සේ ආපු ගමනේදී සම්මුඛ වුණු බුදුරජාණන් වහන්සේලාගේ ඒ චරිතාපදාන දිහා බලලා එකී ඒ බුදුරජාණන් වහන්සේලා ඒ මහෝත්තමයන් වහන්සේලා දීර්ඝ කාලයක් තිස්සේ ආපු ගමනේදී ඒ සසර ගමනේ නිමාව සනිටුහන් කිරීම සඳහා මොන වගේ දේවල්ද ගවේෂණය කරේ, මොන වගේ අත්දැකීම් ටිකක්ද ලැබුවේ, මොන වගේ දෙයක්ද එතකොට ආධ්‍යාත්මික වශයෙන් දියුණු කරගත්තේ කියන කාරණා ටික විමසලා බලනකොට දැක්කා මෙන්න මේ වගේ ගුණධර්ම ටිකක් මනසක් තුළ දියුණු කරගත යුතුයි කියන කාරණය. ඒ ටික තමයි ඒ කාරණා ටික තමයි ආධ්‍යාත්මික ගුණවගාව තමයි අපි දකින්නේ පාරමිතා කියන නමින්. ඒ කියන්නේ සසරක් තුල මෙහා පැත්තේ ඉන්නා වූ සත්‍යයකට සසරේ නිමාවක් දැකීම සඳහා නැත්නම් පරතරකට යෑම සඳහා අවශ්‍ය කරන්නා වූ ගුණාංග ටිකක්. මෙන්න මේ කාරණා ටික තමයි එතකොට සුවිශේෂී නමකින් හඳුන්වලා තියෙන පාරමිතා කියන විදිහට සහ එතකොට ධර්මයේ තුල විග්‍රහ කරනවා පඨමං දාන පාරමී, ဒုတိ යං සීල පාරමී, තතියං නෙක්ඛම්ම පාරමී, චතුත්ථං පඤ්ඤා පාරමී, පංචමං විරිය පාරමී, චට්ඨමං කන්ති පාරමී, සත්තමං සච්ච පාරමී, අට්ඨමං අදිඨාන පාරමී, නවමං මෙත්තා පාරමී, දසමං උපේක්ඛා පාරමී කියලා. මේ කියන කාරණා ටික නැත්නම් මේ ආධ්‍යාත්මික වශයෙන් එක ආත්මයක් තුල පමණක් සිදු කරගත හැකි අවස්ථාවක් නැති, ඒ සඳහා අවස්ථාවක් නැති අනාදිමත් කාලයක් තිස්සේ බුද්ධාංකුරය නැත්නම් මහා බෝධිසත්වයන් වහන්සේ කෙනෙක් ලෙසින් කාලයක් තිස්සේ පිරියුතු ගුණධර්ම ටිකක් වශයෙන් පෙන්වමින් කියනවා, ධර්මයේ තුල විග්‍රහ කරනවා මේ දසාකාරයෙන් විතරක් නෙවෙයි, ඒ වගේම 20 ආකාරයෙන් විතරක් නෙවෙයි 33 ආකාරයෙන් පාරමී, උපපාරමී, පරමත්ත පාරමී කියන මේ ශීර්ෂයෙන් යුක්තව ගුණ පූර්ණයක් නැත්නම් ආධ්‍යාත්මික දිනුවක් සකස් කරගත යුතුයි කියන එක.
දැන් එහෙම බලනකොට අපට පේන කාරණයක් තමයි පැහැදිලි වෙන කාරණයක් තමයි මේක මේ ආත්මයකින් දෙකකින් සිද්ධ කරගන්න පුළුවන් වැඩපිළිවෙලක් නෙවෙයි. කාලයක් තිස්සේ මේ සඳහා එතකොට මනස හැඩ ගැසිය යුතුයි කියන එක. බොහෝ දෙනෙක් හිතනවා මේක කෙටි කාලයක් තුල කරන්න පුළුවන් දෙයක් කියලා. නමුත් එතකොට සාරා සංඛ්‍ය කල්ප ලක්ෂයක් තිස්සේ මහා බෝධිසත්වයන් වහන්සේ මේ සඳහා බොහෝසෙන් තමන් වහන්සේගේ බාහිර වස්තු සම්පත්තියෙන් විතරක් නෙවෙයි තමන් වහන්සේගේ ජීවිත පරිත්‍යාගයෙන්ුත් පුරණ ලද ධර්ම ටිකක් සහ කැප කරපු කාල පරිච්ඡේදයක් වශයෙන් සඳහන් කරන්න පුළුවන් කමක් තියෙනවා. එතකොට එවන් වූ චරිතයක් තමයි එවන් වූ උත්තරීතර මහා පුරුෂයන් වහන්සේගේ චරිතයක් සම්බන්ධයෙන් තමයි අද අපි එතකොට සිහිපත් කරන්නේ, අනුස්මරණය කරන්නේ. ඒ වගේම තමයි බොහෝසේ මේ සදැහැති පිරිස තමන්ට හැකි පමණින් පූජාවන් වලට ලක් කරමින්, ඒ වගේම තමයි එතකොට ගෞරවයට පාත්‍ර කරමින් මේ කතා බහ කරන්නේ සහ වන්දනාමාන ආදී දේවල් සිද්ධ කරන්නේ. ඉතින් බුදුරජාණන් වහන්සේ කාලයක් තිස්සේ මේ පුරාගෙන අප පාරමිතා කාල පරිච්ඡේදයේ තුලදී අපට සුවිශේෂී කාරණයක් දැක ගන්න පුළුවන්. වෙස්සාන්තර කියන ආත්ම කාල සීමාව තුල නැත්නම් මේ කාල පරිච්ඡේදයේ තුලදී අසහාය ආකාරයෙන් අන්‍ය අසාධාරණ ලෙසින් තව කෙනෙක් නොකරපු ආකාරයට සුවිශේෂී කැපකිරීමක් දානීය සම්බන්ධයෙන් සිද්ධ කරා කියන එක අපට නුපුරුදු කාරණයක් නෙවෙයි. ඒ වගේම තමයි අපිට එක සුවිශේෂයෙන් පැහැදිලි වූ කාරණයක්. අපි බොහෝ සෙයින් අහලා තියෙනවා මේක. මේ කාල පරිච්ඡේදයේ තුල මහා බෝධිසත්වයන් වහන්සේ නැත්නම් වෙස්සන්තරාත්ම භාවයේදී තමන් වහන්සේ ළඟට කවුද ආවේ, මොන දෙයක්ද ඉල්ලගෙන ආවේ, ඒ සියලු දෙම කිසිම ආකාරයෙන් නොපැකිලීම පරිත්‍යාග කිරීම සඳහා තමන් වහන්සේගේ මනස සකස් කරලා තිබුණා කියන කාරණය අපිට බොහෝ සෙයින් පැහැදිලි. ඒ වගේම තමයි සිවිරට වාසය කරපු මහා බෝධිසත්වයන් වහන්සේ නගර වාසීන් ප්‍රතික්ෂේප කරනකොට ඉන් අනතුරුව වංකගිරි ප්‍රදේශයට තමන්ගේ දරු පවුලත් එක්ක වාසය සඳහා ගිය අවස්ථාවේදීත් කියනවා උන්වහන්සේ අකමැත්තෙන් නමුත් ඒ අවස්ථාවේදී තමන්ගේ දරු දෙදෙනා නමුත් එතකොට පරිත්‍යාග කරලා තමන් වහන්සේගේ ගමනේ ඒ අවසානයේ සනිටුහන් කිරීම සඳහා අවශ්‍ය කරන මේ බුදු කුරු ධර්ම ටික ප්‍රගුණ කරා කියන කාරණය. ඒ වගේම තමයි මේ දරුවන් පරිත්‍යාග කරා කියලා කියන්නේ සහ තමන්ගේ භාර්යාව, දයාබර භාර්යාව පරිත්‍යාග කරා කියලා කියන්නේ තමන් වහන්සේට අකමැති නිසා නෙවෙයි. තමන් වහන්සේට ඒ අවස්ථාවේදී එතකොට අවශ්‍යතාවයක් තිබුණා කාලයක් තිස්සේ මේ සසර ගමනේ නිමාව දකින්නට. ඒ වගේම තමයි කලත් තිස්සේ සසර ගමනේ තිබුණ අත්දැකීම් ඔස්සේ බොහෝ සත්‍යයන් කෙරේ සානුකම්පිත බවින් යුක්තව පරාර්ථ සේවයක් සිදු කිරීම සඳහා ලොකු අවශ්‍යතාවයක් තිබුණා කියන කාරණය ධර්මයේ තුල පැහැදිලි වෙනවා. ඉතින් ඒ නිසා මේ අවස්ථාවේදී තමන් වහන්සේ පුළුවන් ආකාරයෙන් මේ පාරමිතා පුරලා කියන ධර්මයේ තුල සඳහන් වෙනවා මහා බෝධිසත්වයන් වහන්සේ අවසානයේදී එතකොට එතනින් චොත වෙලා තුසිත දිව්‍ය ලෝකයේ උප්පත්තිය ලැබුවා කියන කාරණය. තුසිත දිව්‍ය ලෝකයේ කාලය තිස්සේ දිව්‍ය සැප සම්පත් විඳින අවස්ථාවේදී හිතුවේ නැහැ මේ විඳින සැප සම්පත් තමයි මේ තියෙන උත්තරීතර උසස්ම සැප සම්පත්. මෙතනින් එහා ආයේ සැපතක් ආයේ තියෙනවා කියලා හිතුවේ නැහැ. නමුත් හිතුවේ මෙතනින් එහා තවත් උත්තරීතර සැපයක් තියෙන්නට ඕනේ. මේක නෙවෙයි පරම සැපය. ඒ නිසා එතකොට මෙතනින් එහාත් යම් දෙයක් තිබිය යුතුයි කාරණේ පිළිබඳව සිතන අවස්ථාවේදී තමයි එතකොට මෙහි එකට වාසය කරා වූ දිව්‍ය පිරිස සමූහය ඇවිල්ලා මහා බෝධිසත්වයන් වහන්සේට ආරාධනා කර සිටින්නේ මේ කාල පරිච්ඡේදයේ සුදුසී තමන් වහන්සේ කාලෙ තිස්සේ ප්‍රගුණ කරපු මේ පාරමිතා ධර්ම ටිකේ අවසාන ඵලය අත්විඳින්නට. ඒ කියන්නේ බුද්ධත්වයේ සඳහා සුදුසු කාල පරිච්ඡේදයයි මේ ලැබිලා තියෙන කාරණය කියන මේ පැහැදිලි කරලා දෙනකොට මතක් කරලා දෙනකොට අප මහා බෝධිසත්වයන් වහන්සේ මේ ලෝක ධාතුව දිහා විමසලා බලන අවස්ථාවේ දැක්කා මනුස්ස ලෝකයේ මේ සඳහා සුදුසු කාල සීමාවක්ද මේ නැත්නම් සුදුසු පරිසරයක් තියෙනවද කියන කාරණය. අන්න ඒ අවස්ථාවේදී එතකොට මහා බෝධිසත්වයන් වහන්සේ තුසිත දිව්‍ය ලෝකයේ ඉඳලා මනුස්ස ලෝකයේ දිහා බලනකොට දේවතා මඩුල්ල ආරාධනා කරනවා කාලෝ යන්තේ මහා වීර උප්පච්චමාතු කුච්චියං සදේවකන්තාරයන්තෝ බුද්ධස්සු අමතම් පදං. මහා වීරයන් වහන්සේ මේ තමයි සුදුසුම කාල පරිච්ඡේදයේ මනුස්ස ලෝක උප්පත්තිය සඳහා සහ වහන්සේ කාලයක් තිස්සේ පුරාගෙන ආපු පාරමිතාවන්ගේ අග්‍රඵලය අත්විඳීම සඳහා මේ කාරණේ පැහැදිලි කර දෙන අවස්ථාවේදී මහා බෝධිසත්වයන් වහන්සේ මනුස්ස ලෝකයේ දිහා බැලුවා.
මේ බලන අවස්ථාවේදී විශේෂයෙන් කාරණා කීපයක් සම්බන්ධයෙන් සැලකිලිමත් වුණා කියන කාරණය ධර්මයේ තුල විශේෂයෙන් සඳහන් වෙනවා. බුද්ධ වංශ අට කතාවේ මේ පිළිබඳව පැහැදිලි කිරීමක් කරනවා. කාලය, දීපය, දේශය, කුලය සහ මාතු නැත්නම් මව්ගේ ආයු පරිච්ඡේදයේ පිළිබඳ විශේෂයෙන් සැලකිලිමත් වුණා කියන කාරණේ සඳහන් වෙනවා. ධර්මයේ තුල සඳහන් වන ආකාරයේ විශේෂයෙන් මහා බෝධිසත්වයන් වහන්සේ කෙනෙක් උප්පත්තියක් අවසාන අවස්ථාවේදී මිනිසත් භවයේ උප්පත්තියක් ලැබීමට පෙර මේ කරුණ පිළිබඳ සැලකිලිමත් වෙනවා කියන එක සඳහන් වෙනවා. ඉතින් ඒ ආකාරයට මහා බෝධිසත්වයන් වහන්සේත් මනුස්ස ලෝකෙ දිහා බලනකොට බැලුවා මම කොහෙද උප්පත්තිය ලබන්න සුදුසු? ඒ වගේම මම උප්පත්තිය ලබන කාලය හොඳයිද? කාලයේ වශයෙන් ධර්මයේ තුල සඳහන් කරනවා විශේෂයෙන් මහා බෝධිසත්වයන් වහන්සේ කෙනෙක් මනුසත් ලොව උප්පත්තිය ලබනකොට ඒ අවස්ථාවේදී මිනිසයන්ට මේ දේශනා කරන අවබෝධ කරගත්තා වූ ධර්මයේ දේශනා කරන අවස්ථාවේදී එහි වැදගත්කමක් තිබිය යුතුයි සහ ප්‍රයෝජනයක් ගන්න කාල සීමාවක් විය යුතුයි. සාමාන්‍ය ධර්මයේ තුල සඳහන් වන ආකාරයට වර්ෂ 1000කට වැඩි අවස ඇති කාල සීමාවක් තුල මනුස්ස ලෝකේ උප්පත්තිය ලැබලා බුදු කෙනෙක් විසින් අවබෝධ කරගත්තා වූ විශාල කැපකිරීමකින් අවබෝධ කරගත්තා වූ ධර්මයක් දේශනා කරනවා කියන එකේ ප්‍රතිඵලය නැත්තම් ඒකේ සාර්ථක බවක් ඇති වෙන්නේ නැහැ. හේතුව තමයි ඒ කාල සීමාව තුළ මිනිසයන්ට මේ ලෝපවතිනා වූ මේ ජාති ජරා ව්‍යාධි මරණ ආදී මේ වගේ මේ දුක් සහිත ස්වභාවය, මෙහි අනිත්‍ය ස්වභාවය, මේ අනාත්ම ස්වභාවය කියන එක සම්බන්ධයෙන් වැටහීමක් ඇති කර ගැනීමේ අවශ්‍යතාවයක් ඉන්නේ නැහැ කියලා කියනවා. ඒ වගේම තමයි වර්ෂ 100ට අඩු කාල සීමාවකත් මහා බෝධිසත්වයන් වහන්සේ කෙනෙක් මනුසත් ලොව නැත්නම් මිනිස් ලොව උප්පත්තිය ලබන්නේ නැහැ. මොකද ඒ කාල සීමාවේදී කියනවා රාග ආදී කෙලෙස් වලින් මිනිස්සු උත්සන්නයි. අවබෝධ කරගත්තා වූ ධර්මයක් දේශනා කිරීමේදී සාර්ථක ප්‍රතිඵලයක් ලබා ගැනීමේ අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා කියනවා ඒ වගේ කාල සීමාවකත් මහා බෝධිසත්වයන් වහන්සේ නමක් උප්පත්ති ලබන්නේ නැහැ මිනිස් ලොව කියන කාරණේ. මෙන්න මේ කාරණා දෙක අතර ගත්තට පස්සේ මහා බෝධිසත්වයන් වහන්සේ දකිනවා මේ තමන් වහන්සේ මේ උප්පත්තියක් ලබන්න සෝදාන් වෙන කාල සීමාව මනුස්ස ලෝකේ පරමායස කොච්චරක්ද? එහෙන් බලනකොට උන්වහන්සේ දකිනවා පරමායස වර්ෂ 100ක්. ඒ කාල සීමාව ගත්තට පස්සේ දකින්න සුදුසු කාලය මේක තමයි මිනිසත් නැත්නම් මනුස්ස ලෝකයේ තුල උප්පත්තිය ලබන්නට. ඊළඟට මහා බෝධිසත්වයන් වහන්සේ බලනවා දීපය අතීතයේ වැඩ වාසය කරපු අතීතයේ පහළ වූ බුදුවරයන් වහන්සේලා කිනම් වූ නැත්නම් කුමන ප්‍රදේශයක කුමන දීපයක කුමන රටකද උප්පත්තිය ලැබුවේ මේ කාරණා විමසලා බලනකොට මහා බෝධිසත්වයන් වහන්සේ දකිනවා ජම්බු දීපේ නැත්නම් ಭಾರತೀය කියන මේ රට මේ ප්‍රදේශය සුදුසුයි කියන කාරණේ සහ එතකොට සියලු බුදුවරයන් වහන්සේලා අත් නොහැර උප්පත්තියක් ලැබූ ස්ථානයක් වශයෙන් තනක් විදිහට. ඉතින් මේ කරුණු කාරණා සලකලා බලලා මහා බෝධිසත්වයන් වහන්සේ තීරණය කරනවා ජම්බු දීපයේ උප්පත්තිය සඳහා සුදුසු රටක් ලෙස. ඉන් අනතුර තමයි මහා බෝධිසත්වයන් වහන්සේ බලන්නේ දේශයේ නැත්තම් මේ කියන රටෙත් එතකොට කුමන කොටසක කුමන ප්‍රාන්තයක කුමන තැනකද තමන් වහන්සේගේ උප්පත්තිය සඳහා සුදුසු. ඒ බලන අතර වාරයේ තමයි දකින්නේ කපිලවස්තුපුරය කියන ප්‍රදේශය. ඒ වගේම තමයි එතකොට මජ්ජිම ප්‍රදේශය කියන කාරණය විශේෂයෙන් දකිනවා කපිලවස්තුපුරවරය කියන එක. ඉතින් මේ කරුණු කාරණා සලකලා මේ කරුණු ටිකත් එතකොට සනිටුහාන් කරගෙන මහා බෝධිසත්වයන් වහන්සේ ඉන් අනතුරුව සලකා බලන්නේ මොකද්ද? කුලය. බෝධිසත්වයන් වහන්සේ කෙනෙක් ලෙසින් උප්පත්තිය ලැබුවට පස්සේ තමන් වහන්සේ විසින් අවබෝධ කරගත්තා වූ ධර්මය ලෝකේ පිළිගන්නා බවට පත් කළ යුතුයි. ඒ වගේම තමයි එතකොට පහත් ආදී කුලවල උප්පත්තිය ලැබලා යම් කෙනෙක් එතකොට යම් දෙයක් කියනවා නම් ඒක පිළිගැනීමකට බොහෝ සෙයින් ලක් වෙනවා අඩුයි. ඒ නිසා විශේෂයෙන් එතකොට මහා බෝධිසත්වයන් වහන්සේ කෙනෙක් කුලයේ පිළිබඳ සැලකිලිමත් වෙනවා. ඉතින් ඒ නිසා මෙතකොට අප මහා බෝධිසත්වයන් වහන්සේ කුලයේ පිළිබඳ විශේෂයෙන් සැලකිලිමත් වුණා. ඒ මජ්ජිම ප්‍රදේශයේ පිළිබඳ සැලකිලිමත් වුණා වගේම කුලයේ පිළිබඳ සලකා බලනකොට දැක්කා කපිලවස්තුපුරවරේ මේ ශාක්‍ය කුලයේ සුදුසුයි කියන කාරණය නැත්නම් ශාස්ත්‍රීය කුලයේ සුදුසුයි කියන කාරණය. ඉන් අනතුරුව තමයි බෝධිසත්වයන් වහන්සේ බලන්නේ
මේ කුලය විතරක් සලකලා බල හරියන්නේ නැහැ. තවත් විශේෂ කාරණයක් තියෙනවා. ඒ තමයි මව්ගේ ආයු පරිච්ඡේදය කියන එක. විශේෂයෙන් මේ කාරණේ ධර්මයේ තුල පැහැදිලි කරනවා. මහා බෝධිසත්වයන් වහන්සේ කෙනෙක් පිළිසඳ ගත්තට පස්සේ මව් කුසක නැවතත් ආයේ තවත් සත්‍යයක උප්පත්තියක් සඳහා සුදුසුනක් නවේතන ඒ සඳහා එතකොට කිසිසේත්ම ඉඩක් නැහැ කියන කාරණේ. ඒ නිසා එතකොට මාවගේ ආයු පරිච්ඡේදයේ පිළිබඳ විමසලා බලන අවස්ථාවේදී දැක්කා මේ කුලයට සම්බන්ධ වූ මහා මායා දේවිය සුදුසුයි මව් ලෙසින්. ඒ වගේම තමයි ඒ මව්ගේ ආයුෂ බලනකොට දැක්කා ඉපදීමේ නැත්තම් මහා බෝධිසත්වයන් වහන්සේගේ ඉපදීමෙන් අනතුරුව එතකොට මව් දවස් 7කට පස්සේ කලුරිය කරනවා කියන කාරණේ. ඉතින් මේ කරුණු කාරණා ටික පිළිබඳ දෙවියන්ගේ ආරාධනාව සහිතව විමසලා බලලා ඊට පස්සේ මහා බෝධිසත්වයන් වහන්සේ තීරණය කරනවා මනුසත් ලොව උප්පත්තිය සඳහා. ඉතින් මේක සුවිශේෂී කාරණයක් කාලයකට පස්සේ සිද්ධ වෙනව දෙයක්. මනුස්ස ලෝකයක් තුල බුදු කෙනෙක්ගේ පහළවීම කියන එක කලාතුරකින් සිද්ධ වෙනව කාරණයක්. මේ නිසා මෙතකොට මහා බෝධිසත්වයන් වහන්සේගේ මේ කාල පරිච්ඡේදයේ තුල මනුස්ස සත්‍යයේ ක්ලේශින් උප්පත්තිය ලැබීම කියන එක බොහෝසෙයින් වැදගත් කාරණයක්. එදා විතරක් නෙවෙයි අද වෙනකොටත් ඒක විශේෂයෙන්ම අතිශයින් වැදගත් කාරණයක් බවට පත් වෙලා තියෙන තුන් ලෝක වාසී සියලු සත්ව ප්‍රජාවටම. ඉතින් මහා බෝධිසත්වයන් වහන්සේ ඉන් අනතුරුව උප්පත්තිය මනුස්ස ලෝකේ උප්පත්තිය ලැබපු අවස්ථාව සම්බන්ධයෙන් සඳහන් කරනකොට ධර්මයේ තුල සඳහන් වෙනවා මව්ගේ කුස පිළිසිඳගත් අවස්ථාවේදී මේ ලෝක ධාතුව කම්පා වෙලා ගියා කියලා කියන කාරණේ. මේ කාරණයක් එක්ක මහා බෝධිසත්වයන් වහන්සේ කෙනෙක්ගේ උප්පත්තියදී විතරක් නෙවෙයි මේක සිද්ධ වෙන්නේ කියන කාරණේ පිළිබඳ භාග්‍යතුන් වහන්සේ පැහැදිලි කරනවා බුද්ධත්වයෙන් පස්සේ. ඒකට හේතුව තමයි මහා බුදුරජාණන් වහන්සේ තමන් වහන්සේගේ ආයු සංස්කාර අතහැරපු අවස්ථාවේදී ආනන්ද ස්වාමීන් වහන්සේ විමසීමේදී ආනන්ද ස්වාමීන් වහන්සේ විමසනවා ඇයි ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මේ වෙලාවේදී මේ භූමිකම්පාවක් ඇති වුණේ? ඇයි මේ පොළව කම්පා වුණේ? ඇයි මේ පොළව සලිත වෙලා ගියේ? ඒ අවස්ථාවේදී කියනවා ආනන්ද කාරණා කීපයක් නිසා මේ මහ පොළව කම්පාවට සැලීමට ලක් වෙනවා. එක කාරණයක් වශයෙන් අප මහා බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරනවා මේ පඨවි ධාතුව නැත්නම් මේ පොළව කියන එක පවතින්නේ වා පොළව මත මුලින්ම ඊළඟට ජල පොළව මත තමයි මේක පිහිටලා නැත්නම් ආධාර කොටගෙන පවතින්නේ. වා පොළව කම්පා වීමත් එක්ක සහ ජල පොළවේ කම්පා වීමත් එක්ක මේ එතකොට මේ පස් පොළවේ කම්පා වීමකුත් සිද්ධ වෙනවා. ඒක එක කාරණයක් වශයෙන් බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරනවා. තවත් කාරණයක් වශයෙන් බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරනවා මේ ශාසනය හෝ නැත්නම් ශාසනයෙන් බැහැරව වෙන්න පුළුවන්. එතකොට යම් ඉදිමත් වූ කෙනෙක් මේ පොළව කම්පා කිරීමේ එතකොට තමන්ට පුළුවන් ආකාර ඉරිදී අபிසංස්කාරයකට නැත්නම් ඉරිදමය අවස්ථාවක් තුළින් පොළව කම්පා කිරීමකට සැලීමකට ලක් කරන්න පුළුවන් කියන කාරණේ. ඒ විතරක් නෙවෙයි එතකොට මහා බෝධිසත්වයන් වහන්සේ කෙනෙක් මව් කුසක් තුල පිළිසිඳ ගන්න අවස්ථාව සහ මව් කුසකින් එතකොට මේ මනුලව උප්පත්තිය ලබන අවස්ථාව නැත්නම් මෙලව එළිය දකින අවස්ථාව ඊළඟ කාරණේ වශයෙන් පෙන්නනවා බුද්ධත්වයේ ලබන අවස්ථාව සහ ආයු සංස්කාරය අතහරින අවස්ථාව සහ බුදු කෙනෙක්ගේ පිරිමම් පෑම කියන මේ අවස්ථාව. මේ සවිශේෂී කාරණා ටිකත් පැහැදිලි කරලා දෙනවා මහා පරිනිබ්බාන සූත්‍ර දේශනාවේදී බුදුරජාණන් වහන්සේ. එතකොට මේ කරුණු කාරණා දිහා බලනකොට එක්තරා සවිශේෂී අවස්ථාවක් තමයි මව් කුස පිළිසිඳ ගත්තා වූ කියන අවස්ථාව. මේ මව් කුස පිළිසිඳ ගත් අවස්ථාවේදීත් මහා බෝධිසත්වයන් වහන්සේගේ මේ ආශ්චර්යමත් උප්පත්තිය නිසාම මේ ඝන මේ පොළව කියනවා කම්පාවට සැලීමකට ලක් වුණා කියලා. මව් කුස පිළිසිඳ ගත්ත දවසේ පටන්ම බුදුරජාණන් වහන්සේ කාලයක් තිස්සේ මහා බෝධිසත්වයන් වහන්සේ නමක් ලෙසින් පුරාගෙන ආපු පාරමිතාවන් වල බලයේ ශක්තිය කොතෙක් දෙයක් ඒ වගේම තමයි ඒ මහා පුරුෂයාණන් වහන්සේගේ ඒ චරිතයේ ඒ ජීවිතයේ වැදගත්කම කොතෙක්ද කියලා කියනවා නම් සතරවරන් දෙවියන්ගේ පවා ආරක්ෂා සහිතව උන්වහන්සේ මව් කුස තුල වර්ධනය වුණා කියන කාරණේ ධර්මයේ තුල පැහැදිලි වෙනවා. ඒ වගේම තමයි
අන් කිසිම මව් කෙනෙකුට දකින්න බැරි වූ තමන්ගේ ලේයින් උප්පත්තිය ලැබූ දරුවා මව් කුසේ ඉන්නකොටම කියන මහා මායා දේවිය නම් මේ මව්ට තමාගේ දරුවා නැත්තම් මහා බෝධිසත්වයන් වහන්සේ දකින්න පුළුවන්කම ලැබුණා කියලා. ඒකත් විශේෂ කාරණයක් ධර්මයේ තුල සඳහන් වෙන. નિયમિત කාල සීමාව තුල මහා බෝධිසත්වයන් වහන්සේ මව් කුස වාසය කරලා මව් කුසේ නික්මින අවස්ථාවත් සුවිශේෂී අවස්ථාවක් වශයෙන් සඳහන් කරලා තියෙනවා. මේ අවස්ථාවේ નિયમિત කාල පරිච්ඡේදය සම්පූර්ණ වෙනකොට මහා මායා දේවියට කැමැත්තක් ඇති වුණා චාරිත්‍රානුකූලව දෙහුදා නගරේ නැත්තම් තම මව්පියන් වාසය කරපු නගරයට ගිහිල්ලා මව්පියන් බැහැ දැකලා ඒ නගරය තුල නැත්තම් තමන්ගේ මව්පියන්ගේ වාසස්ථානය තුලදී දරුවා බිහි වෙනවා දකින්න කැමැත්තක් ඇති වුණා. ඉතින් මේ අවස්ථාවේදී සුද්ධෝදන රජතුමාට මේ කාර්යය මතක් කරපු වෙලාවේදී බොහෝම කැමැත්තෙන් යුක්තව සුද්ධෝදන රජතුමා පිරිවරක් සහිතව මහා මායා දේවියට තම මව්පියන්ගේ නිවස කරා යාම සඳහා අවස්ථාව සකස් කළ දුන්නා. පින්වතුනි මේ අවස්ථාව බොහොම ආශ්චර්යමත් අවස්ථාවක්. මහා මායා දේවිය පිරිවර සමග මව්පියන්ගේ නිවස කරා යන අතර වාරයේදී එක්තරා තැනක් තිබුණා මංගල සම්මත වූ තැනක්. ලුම්බිනිය නමින් තමයි ඒ කාලේ හඳුන්වලා තිබුණේ. මේ අසලින් යනකොට මේක උයනක් වශයෙන් මංගල වශයෙන් සම්මත කරපු තැනක් ඒ කාලය තුල මේ අසලින් යනකොට මේ මහා මායා දේවියට කැමැත්තක් ඇති වුණා. මෙතන ටිකක් රැඳිලා ගියොත් නැත්නම් වෙහෙස නිවාගෙන ගියොත් හොඳයි කියන කාරණා. ඉතින් ඒ නිසා එතුමිය මේ උයන කරා ගිය අවස්ථාවේදී උයනේ බොහොම සතුටින් යුක්තව එහාට මෙහාට ගමන් කරන අතර වාරයේදී කියනවා මහා බෝධිසත්වයන් වහන්සේ මෙලව එළිය දකින්න ඒ කාල සීමාව එළඹුණා කියලා. ඉතින් මේකත් වැදගත් කාරණයක්. සාමාන්‍යයෙන් අපි අහලා තියෙන විදිහට මිනිස්ලව මව්වරු දරුවන් බිහි කරන්නේ බොහෝ සෙයින් හිටගෙන නෙවෙයි සයනය කරමින් තමයි සිද්ධ කරනවා කියන එක අපි අහලා තියෙන්නේ. නමුත් එතකොට ඒ වගේම තමයි ඒ අවස්ථාව බොහෝ සෙයින් මව්ට වේදනාකාරී. දරුවෙක් බිහි වෙන අවස්ථාවේදී මව්ගේ තිබුණු ගර්භාෂයේ තිබුණු කුණප කොටස් වලින් ගැවසිලා තමයි නික්මනවා කියලා අපි අහලා තියෙන්නේ දැනගෙන තියෙන්නේ. නමුත් එතකොට මහා බෝධිසත්වයන් වහන්සේ මේ අවස්ථාවේදී මව් කුසෙන් බිහි වෙනකොට කියනවා මහා මායා දේවියට කිසිම ආකාරයකට කිසිම කායික වේදනාවක් ඇති වුණේ නැහැ කියන එක. සහ ඒ වගේම තමයි එතකොට දරුවා බිහි වුණේ නැත්නම් මහා බෝධිසත්වයන් වහන්සේ මෙලොව එළිය දැක්කේ මව්තුමිය හිටිවනම නැත්නම් සල්ගහ කත්තක් අල්ලගෙන ඉන්න අවස්ථාවේදී කියන කාරණේ ධර්මයේ තුල විශේෂයෙන් පැහැදිලි කරලා දීලා තියෙනවා. ඉතින් මේ චරිතාපදානයේ බුදුරජාණන් වහන්සේගේ අතීත කතාවන් අපට බොහෝසෙයින් ඉතිහාසගත කතාවන් වැදගත් වෙනවා. මොකද ඒ චරිතය අපට ගොඩාක් වැදගත් වෙන නිසා බුද්ධ චරිතය. ඉතින් මහා බෝධිසත්වයන් වහන්සේ මව් කුසෙන් උප්පත්තිය ලැබලා කියනවා ඒ අවස්ථාවේදී අනිත් කිසිම දරුවෙක් නොපාන්නව පෙළහරක් පෑවා කියන කාරණය පියවර 7ක් ඉදිරියට ගමන් කරලා ඉවරලා અભිහිත සීහනාදයක් පැවැත්තුවා. අග්ගෝ හමස්මි ලෝකස්ස ජෙට්ටෝ හමස්මි ලෝකස්ස සෙට්ටෝ හමස්මි ලෝකස්ස අයමන්තිමා ජාති නත්තිදානි පුනබ්භවෝ. උප්පත්ති අවස්ථාවේදී කතා කිරීමක් කිසිසේත්ම නොවන්නව මිනිසත් ලොව මහා බෝධිසත්වයන් වහන්සේ અભිහිත සීහනාදයක් පැවැත්තුවා. මම ලෝකයට අග්‍රයි ශ්‍රේෂ්ඨයි චේෂ්ඨයි. මේ මගේ අන්තිම උප්පත්තිය නත්තිදානේ පුනබ්භවෝ මින් අනතුරු උප්පත්තියක් ආයේ මගේ නැහැ. මේක විශේෂ ප්‍රකාශයක්. ඉතින් මහා බෝධිසත්වයන් වහන්සේ මේ ප්‍රකාශය නිකුත් කළ තමන් වහන්සේගේ මේ අවසන් උප්පත්තිය වශයෙන් ලෝකෙට දනුන් දීමක් කරා. ඒ කියන්නේ මහා බෝධිසත්වයන් වහන්සේ ඒකාන්ත වශයෙන්ම කලත් තිස්සේ පුරණ ලද බුද්ධකාරක ධර්මවල ඒ මහඟු වූ සාර්ථක වූ ප්‍රතිඵලය අත්විඳින්නා වූ කාල සීමාවක් කාල පරිච්ඡේදයක්. ඉතින් මේ විදිහට උප්පත්තිය ලැබපු මහා බෝධිසත්වයන් වහන්සේ ඉන්න අනතුරු කාලයගේ වැයමින් සියලු සැප සම්පත් නිදමින් ඉන්න අතර වාරයේදී මේ කිසි සැප සම්පත්තක දැක්කේ නැහැ හරයක් තියෙනවා කියලා. සසරේ අධ්‍යක්ීම් බොහෝසෙන් ප්‍රමාණවත් වෙන්නට ඇති මං හිතන්නේ කාලයක් තිස්සේ සාරාංශික කල්පලක්ෂයක් විතරක් නෙවෙයි. එතනින් එහාටත් අනාදිමත් කාලයක් තිස්සේ සසර ගමනේ එනකොට බොහෝසෙන් ජීවිත අධ්‍යක්ීම් තිබුණා. ඉතින් ඒ වගේම තමයි එතකොට ඒ සියලු අධ්‍යක්ීම් පෙළගස්වාගෙන ආපු ජීවිතයක්. එනිසාම එතකොට අවසාන ජීවිතයේදී කිසිම ආකාරයකට අනික් කෙනෙකුට නොලැබුණු සැප සම්පත් ලබද්දී ඒ සියලු සැප සම්පත් කිරේ කිසිම ආකාරයකට ඇලීමක් ඇති වුණේ නැහැ කියන කාරණේ සඳහන් වෙනවා. මොනම හේතුවක් නිසාවත් එතකොට සුද්ධෝදන රජතුමා අසිත තාපසයාගේ ප්‍රකාශයත් එක්ක
වැට කඩළු බැන්දත් සියලු සැප සම්පත් දීලා ගිහිගෙන් නික්මනවා කියන කාරණේ වළක්වාලන්නට සෝදානම් වුණත් මොනම කාරණයක් නිසාවත් කාලයක් තිස්සේ පුරපු පාරමිතාවන් වලින් ලබන්නා වූ අග්‍රගණ්‍ය ප්‍රතිඵලයක් කරා යන ගමන නම් වළක්වන්න බැහැ කියන කාර්යය අපට සක්සුදක්ෂයේ පැහැදිලි කරන්නට යෙදුනා මහා බෝධිසත්වයන් වහන්සේ. පිය රජතුමා බොහෝසෙයිම මහන්සි වුණා මේ සඳහා. ඒ කියන්නේ ගිහිගෙන් නික්මෙන ගමන වළක්වන්නට. නමුත් මහා බෝධිසත්වයන් වහන්සේ කාලයක් තිස්සේ මේ ගමන ආවේ තමන් වහන්සේ උදෙසා පමණක් නොවේ. අනිත් මේ ලෝක සත්ව ප්‍රජාව සඳහාම බොහෝම පරාර්ථකාමීත්වයෙන් යුක්තව කාරුණිකත්වයෙන් යුක්තව මහා කාරුණිකත්වයෙන් යුක්තව තමයි කාලයක් තිස්සේ මේ ගමන මේ ආකාරයෙන් සකස් කරගෙන ආවේ. අනන්ත ප්‍රමාණ දුක් විඳිමින් ඒ ආපු ගමන කිසිසේත්ම කිසිම ආකාරයකට මාර බලවේගයකටවත් වළක්වන්නට බැහැ කියන කාරණය අපට පැහැදිලි කරනවා සුවිශේෂී කාරණාවන් කීපයක් තුලින්. සුද්ධෝදන රජතුමා මේ ආකාරයේ වැටකඬුළු බැන්දත් එළියට යන සෑම අවස්ථාවකදීම මහා බෝධිසත්වයන් වහන්සේට මොනියම් හෝ සලකුණක් මතු කරලා පෙන්වුණා නැත්නම් දකින්ට ලැබුණා ජීවිතේ ආදීනව මොකද්ද කියන එක. මේක අලුත් අත්දැකීමක් නෙවෙයි මහා බෝධිසත්වයන් වහන්සේට. ඒ ජීවිතයේ අලුත් අත්දැකීම් වුණා. අත්දැකීමක් බවට පත් වුණා. නමුත් එතකොට නිමාවක් නැති අනාදිමත් වූ සසර ගමනක් තුල එන මහා බෝධිසත්වයන් වහන්සේ එවන් වූ අත්දැකීම් ඕනතරම් ලබලා තියෙනවා. ජරාවටපත් වුණු, ව්‍යාධියටපත් වුණු, මරණයටපත් වුණු සත්‍ය මේ ලෝකයේ තුල කොහෙද නැත්තේ? කොහෙද දකින්නේ නැත්තේ? කාටද දකින්නේ නැත්තේ? ඕනතරම් දකින්න අවස්ථාවක් ලැබිලා තියෙනවා. ඉතින් ඒ නිසා මහා බෝධිසත්වයන් වහන්සේ එවන් වූ අත්දැකීම් ඕනතරම් ලබලා තිබුණා. නමුත් මේ ජීවිතයට ඒක අලුත් අත්දැකීමක් වුණා. නමුත් විමසීමක් කරා හාරා ඇවැස්සීම නැත්නම් ඇවිසීම නැත්නම් කුතුහලය කියන එක නැත්නම් විමසුම් සහගත නුවණ කියන එක බුදුරජාණන් වහන්සේට නැත්නම් මහා බෝධිසත්වයන් වහන්සේට අලුත් කාරණයක් නෙවෙයි, අලුත් දෙයක් නෙවෙයි. කලත් තිස්සේ එතකොට පුරුදු කරපු දෙයක්. සුමේධ තාපස අවදීදීත් බුද්ධාංකුර ධර්ම තමන් වහන්සේගේ නුවණින්ම තමයි තමන් වහන්සේගේ විමසීම තමයි අවබෝධ කරගත්තේ, තේරුම් ගත්තේ, සොයාගත්තේ. ඉතින් ඒ නිසා මෙතකොට මේ අන්තිම ජීවිතයේදීත් මේ මහා බෝධිසත්වයන් වහන්සේ සිද්ධාර්ථ අවදීයේදී තමන් වහන්සේ විමසලා බැලුවා මොකද්ද මේකට කාරණේ? ඇයි මෙහෙම වෙනසක් වෙන්නේ? මං කවදාවත් මේ වගේ දෙයක් මේ ජීවිතේ ලබලා තිබුණේ නැහැ, මේ අත්දැකීමක්. මෙහෙම වෙන්න හේතුව මොකද්ද? මේ වගේ එතකොට ජීවිතයද මම මේ ගත කරන්නේ? මේ වගේ මේ අනිත්‍ය වූ දුකක් තුල මේ නැත්තම් මේ අනාත්ම වූ ලෝකයක් තුලද මං ජීවත් වෙන්නේ? ඉතින් මේ ආකාරයේ පින්වතුනි ධර්මයේ තුල සඳහන් වෙනවා බුදුරජාණන් වහන්සේ මේ මහා බෝධිසත්ව අවදීයේදී අන්තිම ජීවිතයේදී නගරයෙන් එළියට යන අවස්ථාවන් වලදී අවස්ථා කීපයකදීම ජීවිතේ ආදීනව දකින්නට සැලසුණා කියලා කාරණා කීපයක්. මේක අපි ධර්මයේ තුල සඳහන් කරලා තියෙනවා මහල්ලෙක් ලෙඩෙක් සහ නැත්නම් මරණයක් සම්බන්ධයෙන් අත්දැකීම් ටිකක් අරගත්තා කියලා. මහා බෝධිසත්වයන් වහන්සේ මේ අත්දැකීම් ටිකත් අරගෙන ඉන්න අතර වාරේ නිරන්තර කල්පනා කරේ ජීවිතය කියලා කියන්නේ මේ වගේ දෙයක්ද? එහෙමනම් එතකොට මම මේ විඳින්නා මේ සැප සම්පත් වල ප්‍රතිඵලය මේකද? මට ලැබුණ අත්දැකීම් එක්ක මේ ජීවිතේ මම හිතුවේ මේක තමයි මේ පරම සැපේ කියලා. නමුත් බලනකොට මේ සැපේත් අන්තිම තැන මෙතනයි. මේ ජරාවෙන්, ව්‍යාධියෙන්, මරණයෙන් තමයි එතකොට මේ ජීවිතෙත් කෙලවර වෙන්නේ. මේ අත්දැකීම් ටිකත් අරගත්තා වූ මහා බෝධිසත්වයන් වහන්සේට කිසිම ආකාරයකට හිත යමුනේ නැහැ, හිත නතුනේ නැහැ. නැවතත් මේ සැප සම්පත් විඳින්නට දැක්කේ ජීවිතේ ආදීනව ගොඩක් හරියට ගිනි ගොඩක් තුල නැත්තම් ගිනි ගොඩක් මත වාසය කරනවා හා හැඟීමක් තමයි ඇති වුනේ. ඉතින් ඒ නිසා නිරන්තර උත්සාහවත් වුණා තමන් වහන්සේගේ මොහොකරාගිය ප්‍රඥාවත් යොදමින් මොකද්ද මේකට කරන්නේ? මොකද්ද මේ සඳහා තියෙන පිළියම? කොහොමද මම මේකට පිළිතුරක් මම මේකට කොහොමද හොයාගන්නේ? මේ කියන මේ කාරණියත් එක්ක නිරන්තර ජීවත් වෙන අවස්ථාවේදී තමයි සිද්ධාර්ථ නම් වූ මේ මහා බෝධිසත්වයන් වහන්සේට එක්තරා අවස්ථාවකදී මාලිගාවෙන් එළියට යන අවස්ථාවේදී පැවිදි රුවක් දකින්න ලැබුණා කියලා කියන්නේ. ඒ කියන්නේ එතකොට ඒ කාලේ ඉන්දියාව කියලා කියන්නේ විවිධාකාර පරිබ්‍රාජකයන් ශ්‍රමණයන් වාසය කරපු තැනක්. ඒ විතරක් නෙවෙයි එතකොට ඒ කාල සීමාවෙනුත් එහාට ගිහිල්ලා අපි බැලුවොත් එහෙම කාලයක් තිස්සේ මේ ඉන්දියාව ಭಾರತය කියලා කියන විවිධාකාර ආගම් වලට ලබ්ධීන් වලට දර්ශනයන් වලට හේතු වුණු නැත්තම් පදනම් වූ තැනක් තමයි ඉන්දියාව කියලා කියන්නේ, ಭಾರತය කියලා කියන්නේ. මහා බෝධිසත්වයන් වහන්සේට මේ ඇති වුණු සංකල්පනාව එහෙම නැත්තම් මේ උප්පත්තිය කියන්නේ මොකද්ද? කොහොමද මේ සත්‍යය මෙතෙන්ට ආවේ? මේ අයි මේ දුක් විඳින්නේ? මොකද්ද මේ මිනිස්යාගේ මේ විවිධත්වයට හේතුව
කෙනෙක් සැප සම්පත් විඳිනවා, කෙනෙක් සැප සම්පත් විඳින්නේ නැහැ. කෙනෙක් දුකටපත් වෙලා ඉන්නවා. කෙනෙක් එතකොට විධාකාර අසනීපර ලක් වෙලා විධාකාර ව්‍යාධීන්ගෙන් පීඩාවට පෙළීමට ලක් වෙලා ඉන්නවා. තව පිරිසක් අකාලේ මැරිලා යනවා. කෙසේ නමුත් එතකොට සියලු සත්වෝ මැරෙනවා. එහෙමනම් එතකොට මරණින් මත්තේ මොකද්ද සිද්ධ වෙන්නේ? මරණයක් කියලා දෙයක් සිද්ධ වෙන්නේ මොකද්ද? මොකද්ද මේ ජීවත් වෙනවා කියලා කියන්නේ? මේ වගේ ප්‍රශ්න ගණනාවකට උත්තර සැපීමක්, උත්තර සෙවීමක් තමයි මහා බෝධිසත්වයන් වහන්සේගේ චරිතය තුළින් අපට පේන්න තියෙන්නේ. නමුත් එතකොට මහා බෝධිසත්වයන් වහන්සේගේ චරිතය තුලත් මෙවන්නු මේ ලක්ෂණ තියෙනකොට අපි දකිනවා එතනින් එහාටත් එතකොට ඒ ಭಾರತೀಯ තුල ජීවත් වුණු බොහෝ මේ මනුෂ්‍ය සත්ව ප්‍රජාවට මේ ප්‍රශ්න ටික තිබුණා. කොහොමද මේ මිනිස්සෙක් උප්පත්තියක් ලබන්නේ? මොකද්ද මේ ජීවත් වෙනවා කියලා කියන්නේ? ඒ වගේම තමයි එතකොට ඇයි මේ විවිධත්වයක් සත්වයන් තුල සත්වය මැරිලා යනවා දකින්න මරණින් මත්තේ මොකද්ද සිද්ධ වෙන්නේ? මුලින් පින්වතුනි ಭಾರತೀಯ දර්ශනය වලට අනුව අපට පැහැදිලි වෙන එක කාරණයක් තමයි මිනිස්යාට මේ ප්‍රශ්න ටික තිබුණා නමුත් නිසියාකාර උත්තරයක් මේ සම්බන්ධයෙන් තිබුණේ නැහැ, පිළිතුරක් ලැබුණේ නැහැ. මොකද ඒකට හේතුව තමයි මේ ප්‍රශ්න වලට නිසි පිළිතුරක් ලබා දීම සඳහා සුදුසු පුද්ගලයෙක් වෙනකොට හිටියේ නැහැ. ඒ සඳහා අපි කතා කරන මේ මහා බෝධිසත්වයන් වහන්සේ කෙනෙක්ගේ උප්පත්තියම මේ ලෝක ධාතුව තුල සිදුවිය යුතුමයි. ඒ කාරණේ බොහොම පැහැදිලි කාරණයක්. කෙසේ නමුත් ස්වභාවයෙන්ම කුතුහලය පෙරදරි කරගත්තා මනුස්ස సంతානයේ කෙනෙක් නිරන්තර උත්සාහවත් වෙනවා මොකද්ද මේ සිද්ධ වෙන්නේ කියන දේ පිළිබඳව සැලකිලිමත් වෙන්නට නැත්නම් විමසීමකට ලක් කරන්නට. එනිසාම වෛදික සමාජය නැත්නම් ක්‍රිස්තු පූර්ව 3000 වගේ කාල සීමාවක් ගත්තට පස්සේ ඉතිහාසඥ අපට කියන ආකාරයට ක්‍රිස්තු පූර්ව 3000ක වගේ කාල සීමාවක් ගත්තට පස්සේ ඒ කාල සීමාවෙදිත් කියනවා මේ මිනිස්යන් අතර මේ ප්‍රශ්න ටික තිබුණා කියන කාරණය. නමුත් මේ වෛදික සමාජයේ තුලත් කියනවා ජීවත් වුණු මිනිසයාට ඇත්තටම ප්‍රශ්නයක් තිබුණාට නමුත් ඒකට උත්තරයක් තිබුණ නැති නිසාම පාරිසරික වශයෙන් වෙනස් වෙන්නා වූ දේවල් වලට සහ තමාව හසුරුවන්නා යම්කිසි බලවේගයක් මේ ලෝක ධාතුව තුළ පවතිනවා කියන කාරණයත් එක්ක මේ විශ්වාසයත් පදනම් කරගෙන හේතුව තමයි සක්සුදක්ෂේ පැහැදිලි කර ගැනීමේ තමන්ට ඊතරම් වූ ප්‍රඥාවක් නුවණක් අවබෝධයක් නැතිකම නිසාම බාහිර වූ දෙයකට තමාගේ ජීවිතේ බාර දීම තරම් ඒ අයට ඒ දේ කරනවා හැරෙන්නට වෙන කිසිම දෙයක් කිරීමේ හැකියාවක් තිබුණේ නැහැ. ඉතින් ඒ නිසාම එතකොට පාරිසරික වෙනස් වීම දිහා දැකලා ඉවරලා මේ පරිසරය වෙනස් කරනවාseම ආධ්‍යාත්මික ජීවිතයකටත් එතකොට ඒ වගේම බාහිර ජීවිතයකටත් බලපෑම් කරන්නේ අදුෂ්‍යමාන බලවේගයක් කියන කාරණේ තැනට මනස සකස් වුණා මේ මනුස්ස වර්ගයාගේ. එදා ඒ ආකාරයෙන් එතකොට බොහෝ දෙවියන් ඇදහිීම සඳහා සකස් වුණු සමාජයක් බිහි වුණා. මේකට කියනවා මේ දර්ශනීය තුළ නැත්නම් ඉතිහාසය තුළ සඳහන් වෙනවා මේකට මේ කියනවා බහුදේවවාදයක් කියලා. නැත්නම් බොහෝ දෙවියන් ඇදහිීමේ කාල පරිච්ඡේදයක් වශයෙන් මේ කාල සීමාව හඳුන්වලා දීලා තියෙනවා. නමුත් පසු කාලීනව මේකේ විකාශනයක් විදිහට ආරණ්‍යක උපනිෂද් ආදී මේ කාල සීමාවන් ගත්තට පස්සේ තවදුරටත් ක්‍රමක්‍රමයෙන් කියන මිනිස්යාගේ මේ මනස ටිකෙන් ටික විකාශනය වුණා සහ විමසුම් සහගත බව කියන එක ටිකක් වැඩි දියුණු වුණා කියන කාරණේ. ඒ නිසා මෙතකොට බොහෝසෙන් ඒ කාල සීමාව තුළ ජීවත් වුණු මිනිස් වර්ගයා විශේෂයෙන් ಭಾರತೀಯ මිනිස් වර්ගයා සෝදානම් උනේ නැහැ අදුෂ්‍යමාන බලවේගයකට තමාගේ සියලු දේවල් බාර කරන්නට. ඒ නිසා විමසුම් සහගත බවකින් යුක්තව සැලකිලිමත් වුණා මොකද්ද මේ සිද්ධ වෙන්නේ? මොකද්ද මේ මිනිස්යාගේ මේ උප්පත්තියට හේතුව? ඒ වගේ මරණය කියලා කියන්නේ මොකද්ද? මරණින් මත්තේ මොකද්ද සිද්ධ වෙන්නේ? ඒ අතරතුර මොකද්ද අපි කළ යුත්තේ? මේ ජීවත් වීම කියලා කියන්නේ මේ කනවා බොනවා ඉන්නවා කියන එක විතරක්ද? එතනින් එහා තව දෙයක් තියෙනවද? රහසිගතව සමූහ වශයෙන් සුදුසු පිරිසක් එකතු වෙලා මේ සම්බන්ධයෙන් විශේෂයෙන් එතකොට කතා බහට ලක් වුණා කියන කාරණය ಭಾರತೀಯ මේ දර්ශනවල නැත්නම් ඉතිහාස කතාව තුළ සඳහන් වෙනවා. මේකේ මේ ව්‍යාප්තියක් වශයෙන් තමයි එතකොට අපි දකින්නේ කාලයක් තිස්සේ මේ ඇති වුණු අදහස් මේ සංකල්පනාවන් වලට පිළිතුරක් ලෙසින් මහා බෝධිසත්වයන් වහන්සේගේ ඒ උත්තරීතර උප්පත්තිය කියන කාරණය. මේ වකවානු වෙනකොට ක්‍රිස්තු පූර්ව 6 වෙනි සියවස ආසන්න වශයෙන් මේ ක්‍රිස්තු පූර්ව 6 වෙනි සියවස කියලා කියන්නේ ಭಾರತೀಯ බොහොම දියුණු සංවර්ධිත අවස්ථාවක්. ඒ කියන්නේ විශේෂයෙන් එතකොට නිගණ්ඨනාථ ධර්මී වගේ දර්ශන කීපයක්ම බිහි වෙලා තිබුණා. එදා වාසය කරපු මිනිස් වර්ගයාට කාලයක් තිබුණු ප්‍රශ්න කිහිපයකටම
සෑහීමකටපත් වෙන්න පුළුවන් පිළිතුරු ටිකක් ලැබිලා තිබුණා මේ දර්ශන වලින් මේ ලබ්ධීන් තුලින්. නමුත් එතකොට ඒ තමාන්ගේ දැනීම අනුව සහ තමාන්ගේ එතකොට අවබෝධය මත තමයි ඒක තීරණය කරලා තිබුණේ. නමුත් ඒක නිසි පිළිතුරක් වශයෙන් සඳහන් කරන්න කිසිසේත්ම හැකියාවක් නැහැ. බෞද්ධ දර්ශනයේ දිහාට අපි විමසීමෙන් සාගත යුතුව බලනකොට නැත්තම් බෞද්ධ දර්ශන විමසීමට ලක් කරනකොට බුදුරජාණන් වහන්සේ කියලා කියන්නේ දේවවාදී දහමක් පෙරටු කරගත්තා වූ කෙනෙක් නෙවෙයි. ඒ වගේම බුදුරජාණන් වහන්සේ කියලා කියන්නේ දර්ශනවාදියෙක්. අපිට මඳුන දෙන්න පුළුවන්කමක් තියෙන බුදුරජාණන් වහන්සේ සම්බන්ධයෙන් මේ ලෝකයේ තුල මේ පවතිනා මේ සියලු දේටම කර්මය කියන එක පෙරදෙර කරගත්තා වූ කර්මයේ මත පදනම් වූ ජීවිත රසක් තියෙන්නේ සියලු සත්‍යයේ ජීවිතයේ කර්මයේ මූලික කරගත්තා වූ කියන කාරණය පදනම් කරගෙන කර්මවාදී බුදුරජාණන් වහන්සේ ලෝක ධාතුවට නැත්තම් මේ සියලු සත්ව ප්‍රජාවටම සුවිශේෂී කාරණයක් ලෙස මේ කර්මවාදය දේශනා කරන්නට යෙදුණා. ඉතින් මේ කාරණේ දිහා බලනකොට මහා බෝධිසත්වයන් වහන්සේ මේ පිළිබඳව කාලයක් තිස්සේ විමසීමට ලක් කරලා තිබුණා. ඒ නිසාම එතකොට ගිහිගේ නික්මින්නට පෙර ආතුවත් මේ පිළිබඳ බොහෝම සැලකිලිමත් වුණා නැත්නම් විමසුම් සහගත බවකට ලක් කරා මේ කියන දේ. ඒ නිසාම එතකොට දැක්කා මෙතන තමයි එතකොට මේ ජීවිතයේ ආදීනව මේකට උත්තරේ මෙතන නැහැ. මෙතනින් නික්මිය යුතු නැත්නම් සියල්ල අතහැරිය යුතුයි කියන කාරණය. මොකද ඒ කාලේ වෙනකොට කාමසුඛාලිකාන යෝගයේ අත්තිකිල මතාන යෝගයේ කියන මේ අන්ත දෙක නැත්නම් කම්සපේ යුක්ත විමුක්තියක් සෙවීම ශරීරයට එතකොට දැඩි ආකාරයෙන් දුක් දීලා වෙරලා විමුක්තියක් සෙවීම කියන මෙන්න මේ කාරණා දෙක ඔස්සේ බොහෝ දෙනෙක් උත්සාහවත් වෙලා තිබුණා මේ ජීවිතයේ විමුක්තියක් ලබන්නට. නමුත් මේ අවස්ථා දෙකින් මේ අන්ත දෙකින් කිසිම ආකාරයකට මොනම කෙනෙකුටවත් අවස්ථාවක් ලැබිලා තිබුණේ නැහැ විමුක්තියක් කරා යන්නට. මහා බෝධිසත්වයන් වහන්සේ දැක්කා මේ කාමසුඛාලිකාන යෝගයේ නැත්තම් මේ කම්සප විඳින්මින් ගත කරන්නා වූ ජීවිතයක් තුලින් කිසිසේත්ම විමුක්තියක් කරා යෑමේ හැකියාවක් අවස්ථාවක් නැහැ. එහෙමනම් එතකොට මොකද්ද කරන්න තියෙන්නේ? මේ කම්සප අතහැරිය යුතුයි. මෙන්න මේ සංකල්පනාවත් එක්ක මහා බෝධිසත්වයන් වහන්සේ සිද්ධාර්ථ කුමාරයා කල්පනා කරා සියල්ල අතහැරීමේ කාලයයි මේ ඇවිල්ලා තියෙන්නේ. එහෙම කල්පනා කරපු මහා බෝධිසත්වයන් වහන්සේ කියනවා ගිහිගේ එතකොට සියලු සැප සම්පත් අතහැරලා ඒ කාලේ හැටියට එතකොට කිසිම ආකාරයකට බාධාවක් නැහැ. පැවිද්දක් ලැබීම සම්බන්ධයෙන් හුදකලාව ගුරුවරයෙක්ගේ ඇසුරකින් තරවත් පැවිද්ද ලැබීමේ හැකියාවක් තිබුණා. ඉතින් ඒ නිසා මහා බෝධිසත්වයන් වහන්සේ ගිහිගේ නික්මිලා පැවිද්දක් කරා යමුනා කියන කාරණය සඳහන් වෙනවා. කිං සච්ච ගවේෂී කිං කුසල ගවේෂී මොකද්ද මේ සත්‍ය? මොකද්ද එතකොට මේ කුසලයේ නැත්තම් මේ යහපත මොකද්ද? ජීවිතයේ සම්බන්ධයෙන් තියෙන සත්‍ය මොකද්ද? යහපත මොකද්ද? ජීවිතේට අර්ථවත් වූ දේ මොකද්ද කියලා සෙවීමකට ලක් කරන අවස්ථාවේදී මහා බෝධිසත්වයන් වහන්සේ ඒ අවස්ථාවේදී සම්මුඛුණා කියලා කියනවා ආලාරකාලම් සහ උද්දකරාම පුත්ත කියන මේ ගුරුවරුන් දෙන්න. සමහර අය කියනවා මහා බෝධිසත්වයන් වහන්සේගේ බුද්ධත්වයේ සඳහා ගුරු ඇසුරක් ලැබුණ නැහැ කියලා. සමහර අයගේ මතයක් තමයි ගුරු ඇසුරක් තිබුණා කියන කාරණය. ගිහිගේ වාසය කරන මහා බෝධිසත්වයන් වහන්සේට ශාස්ත්‍රාගමයේ සඳහා එතකොට ගුරුවරුන්ගේ ඇසුර ලැබුණා කියන එකත් සඳහන් වෙනවා. ඒ වගේම තමයි ඔය කියපු ආකාරයේ සත්‍ය ගවේෂණයක් කරා යොමු වෙන කාල පරිච්ඡේදය තුළදී ආලාර කාලාම සහ උද්දකරාම පුත්ත කියන මේ ගුරුවරුන්ගේ ඇසුරත් ලැබිලා තියෙනවා. නමුත් මේ ඇසුර කියන එක ලෞතර බුදුරජාණන් වහන්සේගේ උත්තරීතරයේ සර්වඥතා ඥානය සඳහා කිසිසේත්ම උපකාර වුණා කියන එක ඍජුව උපකාර වුණා කියන එක සඳහනක් නැහැ කොහෙවත්. තමන් වහන්සේ හුදකලාව තමයි එතකොට සර්වඥතා ඥානය අවබෝධ කරගත්තා කියලා කියන්නේ චතුරාර්ය සත්‍ය ගවේෂණය කරා කියලා කියන්නේ. නමුත් එතනින් මෙහා බලනකොට මේ ආලාර කාලාම සහ උද්දකරාම කියන මේ ගුරුවරුන්ගේ මේ ඇසුර කියන එක අපි දන්න විදිහට මහා බෝධිසත්වයන් වහන්සේ එක්තරා අවස්ථාවක උපකාරයක් වුණා කියන එකත් ප්‍රකාශ කළ යුතුයි. මේ දෙපළගේ මේ ඇසුර කියන එක ගුරුවරයන් වශයෙන් ලැබුණ ඇසුර කියන එක කියනවා සමාධියේ උසස්ම අවස්ථාවක් නැත්නම් ධ්‍යානයේ උසස්ම අවස්ථාවක් කරා යන්නට තරම් හේතු වුණා කියන කාරණය. නමුත් එතකොට මහා බෝධිසත්වයන් වහන්සේට ඒ ලැබූ ධ්‍යානය නැත්නම් ඒ උසස් සමාධිය කියන එක මොනම ආකාරයෙන්වත් තමන් වහන්සේ බලාපොරොත්තු වුණු තන සනිටුහන් කරේ නැහැ, නිමාවක් පෙන්වුවේ නැහැ. මෙතන නෙවෙයි තන, මේක නෙවෙයි විමුක්තිය. තාමත් මේ කාම ලෝකයට නැත්නම් මේ ඒ වගේම තමයි මෙතකොට මේ කාම ලෝකයෙන් බැහැරව මේ භවයට හේතු වුණ තැනක් මේකත් තාම භවයට අයිති තැනක්. එහෙනම් එතකොට මේක විමුක්තිය වෙන්න බෑ.
භවයක් තුළ තාමත් තුළ ජීවත් වීම අවස්ථාවක් මෙතනක් තියෙනවා නම් මේ හේතු වෙන්නේ ඒ සඳහා නම් ඒ නිසා කල්පනා කරා මේක විමුක්තිය නෙමෙයි මෙතනින් විමුක්තිය මෙතනින් එහා තව විමුක්තිය කියලා දෙයක් තිබිය යුතුයි මේකත් සෙවිය යුතුයි. ඒ නිසාම ආලාර කාලාම සහ උද්දකරාම පුත්ත කියන මේ ගුරුවරුන් දෙන්න තම ශිෂ්‍ය පරම්පරාව පවා බාර දෙන අවස්ථාවේදී කියනවා නෑ මම බලාපොරොත්තු වෙන විමුක්තිය මේක නෙවෙයි මගේ අවසානයේ තැන. ඒ නිසා එතකොට මම බලාපොරොත්තු වෙන තැනට යනවා නම් මේක මට බාධාවක් ඒ නිසා මට මේ සියල්ල අත්හරින්න සිද්ධ වෙනවා කියලා. නමුත් එයාගේ අකමැත්තෙන් නමුත් ඒ සියල්ල අතහැරලා තමන් වහන්සේ හුදකලා ගවේෂණයක යෙදුණා. අපි මේ කාල සීමාව තමයි හඳුන්වන්නේ මහා බෝධිසත්වයන් වහන්සේගේ දුෂ්කර 6 අවුරුද්දක් වූ දුෂ්කර කාල පරිච්ඡේදයක් විදිහට. මහා බෝධිසත්වයන් වහන්සේ එකලේ සමාජය තුළ විවිධාකාර ආගමික නායකයන් සහ අනිකුත් ශ්‍රාවක පිරිස අනුගමනය කරපු විවිධාකාර ක්‍රම නැත්නම් වෘත සමාදන් වෙලා අනුගමනය කරලා බැලුවා පුළුවන් ද මේන්වත් විමුක්තියක් ලබන්නට. එක කාරණයක්. අනික තමයි එතකොට කිසිම කෙනෙකුට කිසි ආකාරයෙන් චෝදනාවක් නැහැ. බුදුරජාණන් වහන්සේ ඒ සියලු අත්දැකීම් ටික අරගත්තා. ඒ අත්දැකීම් අරගෙන තමයි ඒ සියලු දේවල් ප්‍රතික්ෂේප කරේ. අත්දැකීමක් අරගන්න නැතුව ඒ සියල්ල ප්‍රතික්ෂේප කරා කියන චෝදනාව සමාජයෙන් එන්නේ නැහැ බුදුරජාණන් වහන්සේට. ඒක එක කාරණයක්. ඒ නිසාම එතකොට මහා බෝධිසත්වයන් වහන්සේ ඒ කාල පරිච්ඡේදයේ තුලදී තමන් වහන්සේගේ ජීවිතේට අත්දැකීම් ටිකක් අරගත්තා සහ සමාජයට පෙන්වලා දෙන්නට අවශ්‍යතාවයක් ඇති වුණා. මේ කාලය තුල මේ අනිකුත් මේ ශ්‍රමණ බ්‍රාහ්මණ ආදීන් අනුගමනය කරන්නා මේ වෘත වලින් මේ ක්‍රම වලින් කිසිම ආකාරයකට සංසාර විමුක්තියක් ලබන්නට බැහැ කියන කාරණය. ඉතින් ඒ නිසාම එතකොට මහා බෝධිසත්වයන් වහන්සේ කාල පරිච්ඡේදයේ තුල සඳහන් කරනවා අනන්ත අප්‍රමාණ දුක් විඳා කියන එක. පංචවග්ගීය භික්ෂුන් වහන්සේලා වශයෙන් සඳහන් කරපු බ්‍රාහ්මණ පිරිස මහා බෝධිසත්වයන් වහන්සේට ඒ කාල සීමාව තුළදී නොපිරිහෙලා උපස්ථාන කළා. එයයි හිතුවා එදා පැවතුනේ සමාජ ක්‍රමයේ අනුව මේ අනුගමනය කරන ක්‍රමයේ හරි මේකෙන් තමයි විමුක්තියක් ලබන්න පුළුවන්. ඒ නිසාම තමයි මේ පිරිස බොහෝසෙන් කැපකිරීමක් කරේ මහා බෝධිසත්වයන් වහන්සේගේ මේ විමුක්තිය කරා සොයා යන ගමනේදී උපස්ථානයක් කරන එක Tamanටත් ලාභයක් කියන කාරණය සලකාගෙන. නමුත් එතකොට මහා බෝධිසත්වයන් වහන්සේ මේ අත්දැකීම් ටික අරගෙන බැලුවා මොනම ආකාරයකින්වත් මම බලාපොරොත්තු වෙන විමුක්තියක් නම් මේකෙන් ලබන්න බෑ. එහෙමනම් එතකොට මේ සමාජ ක්‍රමේ වැරදි. මේ යන ක්‍රමේ වැරදි. මීට වෙනස් වූ ක්‍රමයක් තිබිය යුතුයි කියන මේ කල්පනාව එනකොට මහා බෝධිසත්වයන් වහන්සේට සසර පුරුදු තමයි එතකොට මේ අවස්ථාවේදී විශේෂයෙන්ම හේතුණා කියලා කියන්නේ. ඒ නිසා මහා බෝධිසත්වයන් වහන්සේට පුළුවන්කම ලැබුණා තමන් වහන්සේටම තමන් වහන්සේගේ ගවේෂණයකින් යුක්තව හුදකලා ගවේෂණයකින් යුක්තව සංසාර විමුක්තිය මොකක්ද කියන්නේ කියන එක අවබෝධ කරගන්නට සහ ලෝකයට පෙන්වලා දෙන්නට. නමුත් මේ යන ගමනේදී බොහෝසෙයින් වැටකඩළු බාධක තිබුණා මහා බෝධිසත්වයන් වහන්සේට. ගිහිගේ නික්මන අවස්ථාවේදීත් මාර දිව්‍ය පුත්‍රයා ඇවිල්ලා කිව්වේ මොකද්ද? මානික්කම මහාවීර ඊතෝතේ සත්තමේ දිනේ දිබ්බන්තු චක්කරතනං අද්ධාපාතු භවිෂ්‍යති. ගිහිගේ නික්මන අවස්ථාවේදී පළවෙනි බාධකය මව්පියන්ගේ බාධකේ වගේම විශේෂයෙන් එතකොට මේ මාර දිව්‍ය පුත්‍රයාගේ මේ බාධාවත් ඇති වුණා. නමුත් එතකොට මහා බෝධිසත්වයන් වහන්සේ කියේ මොකද්ද? මේ කියන දේවල් මට එතකොට කිසිසේත්ම වැදගත්කමක් නැහැ. මම මේ ගමන ආවේ අනාදිමත් කාලයක් තිස්සේ මේ සසරේ කාලයක් තිස්සේ මේ පාරමිතා පුරාගෙන ආවේ මේ සඳහා නෙවෙයි මේ කියන කාමසැපේ සඳහා නෙවෙයි. තමන්ගේ බලාපොරොත්තුව මුදුන්පත් කර ගැනීම තමයි උන්වහන්සේගේ ඒකායන අපේක්ෂාව වුණේ. ඒ නිසාම එතකොට එතනත් අතහැරලා ආපු ගමනේදී මහා බෝධිසත්වයන් වහන්සේ අවුරුදු 6ක කාල සීමාවක් තිස්සේම අනේක ආකාරයෙන් විවිධාකාර කායික වශයෙන් සහ මානසික වශයෙන් දුක් පීඩා විඳමින් තමයි එතකොට මහා බෝධිසත්වයන් වහන්සේ කෙනෙක් ලෙසින් බලාපොරොත්තු ගමනේ ඒ අවසානයේ දකින්න අවස්ථාව දාපත් උනේ. නමුත් මේ අවස්ථාවත් ලේසියෙන් ලැබුණා කියන එක සඳහන් වෙන්නේ නැහැ ධර්මයේ තුල. ලෞතර ශාන්තිනායක සම්මා සම්බුදුරජාණන් වහන්සේ බුද්ධත්වයට පෙර ආතුව එකීයේ කැප කරන කාල සීමාව තුළ අවසාන අවස්ථාවේදී මුල් අවස්ථාවේ ලෙසින්ම ගිහිගෙන් නික්මෙනකොට මාර දිව්‍ය පුත්‍රයා ආවාසයේම මහා බෝධිසත්වයන් වහන්සේ ළඟට මේ බොමැඩ සිටින අවස්ථාවේදී ළඟට ඇවිල්ලා කියනවා මේ පරියංකය වහන්සේට අයිති නැහැ. මේ පරියංකය මටයි අයිති. නිසා වහා මෙතනින් නික්මෙන්නට ඕනේ. වහන්සේ කාලයක් තිස්සේ මේකට අයිති කියන මේ සම්බන්ධයෙන් සාක්ෂිත්වය දරන් ඉන්නේ කවුද? මේක මට අයිති කියලා සාක්ෂිත්වය දරන්න මට පිරිස ඕන තරම් ඉන්නවා.
ඒ අවස්ථාවේදී මහා බෝධිසත්වයන් වහන්සේට කිසිසේත්ම ජීවී ආකාරයේ නැත්තම් ජීවී ස්වරූපයෙන් කිසිම කෙනෙක් හිටියේ නැහැ කියලා කියනවා සාක්ෂිත්වයේ සඳහා මේ පරියංකේ බෝධිසත්වයන් වහන්සේට අයිති කියන කාරණේ සම්බන්ධයෙන්. නමුත් මාර දිව්‍ය පුත්‍රයාට මාර සෙනග හිටියා හාත්පසින් පිරිවරාගෙන මේ සඳහා සාක්ෂිත්වයේ සම්බන්ධයෙන්. ඒ වෙලාවේදී එතකොට මහා බෝධිසත්වයන් වහන්සේට කියනවා කිසිම ආකාරයකට වෙන කර කියා ගන්න දෙයක් තිබුණේ නැහැ. එකම දෙයයි දැක්කේ මොකද්ද? මේ මහා පොළව. උන්වහන්සේ තමන්ගේ ශ්‍රී හස්තය මහා පොළව දෙසට දික් කළ ඉවරලා ඒ වෙලාවේදී කියනවා කාලයක් තිස්සේ මම මේ සඳහා මේ පරියංකයේ සඳහා දාන ආදී සීසෙන් යුක්තව ඒ වගේම විවිධාකාර සැප සම්පත් පරිත්‍යාග කරලා දරුවන්සේම භාර්යාවසේම ජීවිත ශාරීරික කොටස් පවා දන් දීලා මේ සඳහා මම පාරමිතාවන් පුරාගෙන ආවා කියන එක ඒකාන්ත සත්‍යයක්. ඒ සත්‍යය එතකොට මේ මහ පොළව දන්නවා කියන මේ හැඟීම ඇතිව මහ පොළවට ශ්‍රී හස්තය දික් කරා. ඒ අවස්ථාවේදී මේ මහ පොළව කම්පා වුණා කියලා කියනවා මේ මහා බෝධිසත්වයන් වහන්සේගේ මේ ගුණ කඳ දරා ගන්න බැරුවා වගේ. අන්න ඒ වෙලාවේදී තමයි එතකොට මාර දිව්‍ය පුත්‍රයා සහිත මාර සේනාව මහා බෝධිසත්වයන් වහන්සේගේ මේ ගුණ කඳත් එක්ක මේ ගුණ සමුදායත් එක්ක එය දරා ගන්න බැරුව එය විෂය නොවි කියනවා. ඒ අවස්ථාවේදී එතනින් ඉවත් වුණා කියන කාරණේ. ඉතින් මහා බෝධිසත්වයන් වහන්සේ සුජාතා දේවිය දුන්නා වූ දානයත් බාර අරගෙන ඉන්න අනතුරු එතකොට ඒ වැඩ වාසය කරපු අවස්ථාවේදී බෝධිසත්වයන් වහන්සේට අලියම් කාලයේදී පුළුවන් වුණා කාලයක් තිස්සේ පුරාගෙන ආපු ඒ පාරමිතාවන්ගේ අවසන් ප්‍රතිඵල ලෙසින් තමන් වහන්සේට සෝවාන් ආදී මගඵල පිළිවෙලින් උත්තරීතර වූ සර්වඥතා ඥානය මුදුන්පත් කරගන්නට බොහොමඩ සිටින මේ අවස්ථාවේදී විවේක සුවයෙන් භාග්‍යතුන් වහන්සේ බුද්ධත්වයේ ලබලා විවේක සුවයෙන් වැඩ වාසය කරන අවස්ථාවේදී තමන් වහන්සේ බැලුවා කාලයක් තිස්සේ එතකොට පුරාගෙන පාරමිතාවන් මුදුන්පත් කර ගැනීම සඳහා අජීවී ලෙසින් නමුත් එතකොට මේ පරියංකේ වැඩ වාසය කිරීමේ මෙවන් වූ තත්ත්වයක් ආධ්‍යාත්මික වශයෙන් මෙවන් වූ තත්ත්වයක් ලබා ගන්නට මට හේතුුනේ එතකොට මේ අජීවී වස්තුවක් ලෙසින් මෙතන මේ පවතිනවා මේ මහා බෝධියයි නැත්නම් මේ අසතු වෘක්ෂයයි. පින්වත්නි බුදුරජාණන් වහන්සේගේ සුවිශේෂී ලක්ෂණයක් තියෙනවා. දේශනාවෙන් සේම තමන් වහන්සේගේ ජීවිතයේ යම් යම් අවස්ථාවල ජීවිත ආදර්ශයන් තුලින් ලොවට යමක් ප්‍රකාශ කිරීම කියන කාරණය මහා කරුණාවසේම මෛත්‍රී සහගත බව කියන එක. ඒ වගේම තමයි අන් අයට සලකනවා කියන මේ ගුණය, අන් අය කෙරේ සැලකිල්ලක් දක්වනවා කියන කෘතවේදීත්වය කියන මේ කාරණේ. මේ කරුණු කාරණා පිළිබඳව ධර්මදේශනාවක් තුලින් සේම තමන් වහන්සේගේ චරිතාපදානය තුළින් ලෝකයට ප්‍රකාශ කරන තරම් බුදුරජාණන් වහන්සේලා කවදාවත් මැලි වෙන්නේ නැහැ. ඒක ගුණයක්. ඒ නිසාම මේ බුදුරජාණන් වහන්සේත් ඒ අවස්ථාවේදී බැලුවා මේ අසතු වෘක්ෂය තමයි එතකොට මගේ මේ බුද්ධත්වයේ සඳහා පිහිට ආධාර උනේ. ඒ නිසා මම මේට කෘතවේදීත්වය දක්විය යුතුයි. නැත්නම් කෘත ගුණ දැක්විය යුතුයි. කෙලෙහි ගුණ දැක්විය යුතුයි. මේ සංකල්පනාවත් එක්ක සතියක් ගත කරපු බුදුරජාණන් වහන්සේ පළමු සතිය බුද්ධත්වයෙන් පළමු සතිය මේ මහා මේ බෝධි වෘක්ෂයට කෙලෙහි ගුණ දැක්වීම වශයෙන් ගත කරා කියන මේ කාරණය ධර්මයේ තුල සඳහන් වෙන කාරණයක්. සතියක් ගත කරපු බුදුරජාණන් වහන්සේ ඒ අනතුරුව කියනවා අනිමිෂ පූජාව පළවෙනි බෝධිය ළඟ සමාපatti සුවෙන් වැඩ වාසය කරලා දෙවෙනි සතියේදී එතකොට අනිමිෂ පූජාව සිද්ධ කරලා තුන්වෙනි සතියේදී බුදුරජාණන් වහන්සේ කියනවා තමන් වහන්සේ විසින් ආબોධ කරගත්තා වූ ගැඹුරු දහමක් තිබුණා. ඉතින් මේ කියපු මේ ගැඹුරු ධර්මය බුදුරජාණන් වහන්සේ කියනවා මෙනෙහි කරමින් සක්මන් කරමින් සතියක් පුරාවටම ගත කරා කියලා. මේ සක්මන් කරපු කාල පරිච්ඡේදයෙන් පස්සේ බුදුරජාණන් වහන්සේ ඒ කාල සීමාව තුළ වගේම ඉන්න අනතුරුවත් එතකොට තමන් වහන්සේ විසින් අවබෝධ කරගත්තා වූ ධර්මයේ ගැඹුරුම කොටාසේ නම් වූ ප ဋ ාණ ධර්මය මෙනෙහි කරා කියලා කියනවා බොහෝම සතුටින් යුක්තව. කොතෙක් දුරට මේ මානසික වශයෙන් ප්‍රීතියක් සතුටක් ඇති වුණාද කියලා කියනවා නම් සවනක් ගන රශ්මි මාලාවන් බුද්ධ ශරීරයෙන් ශරීරයෙන් නිකුත්නා කියන එක අපට දැක ගන්න පුළුවන් වෙනවා. බුදුරජාණන් වහන්සේ මේ ධර්ම ප්‍රීතියෙන් යුක්තව කාලයක් වාසය කරලා තවත් සතියක් වාසය කරලා ඉන්න අනතුරුව මෙතනින් නික්මුණා. නික්මිලා කල්පනා කරන බුදුරජාණන් වහන්සේ මම මේ අවබෝධ කරගත්තා වූ ධර්මය කාට හෝ දේශනා කළ යුතුයි. මේ අදහසත් ඇති කරගෙන තමයි එතකොට මෙතනින් බැහැරලා යන්නේ. නමුත් මේ අවස්ථාවේදී බුදුරජාණන් වහන්සේට එක්තරා සුවිශේෂී පුද්ගලයෙක් සම්මුඛ වෙනවා. ඒ තමයි හුහුංක ජාතික බ්‍රහ්මණයෙක්. රාජායතනයේ කියන මේ
මේ සස්සතියෙන් එක් සතියක් ගත කරපු අවස්ථාවේදී මහා බුදුරජාණන් වහන්සේට මේ අවස්ථාවේ මේ හොහුංක ජාතික බ්‍රාහ්මණයෙක් හමුවන අවස්ථාවේදී මේ බ්‍රාහ්මණය අහනවා බුදුරජාණන් වහන්සේගෙන් බ්‍රාහ්මණයෙක් කියලා කියන්නේ කවුද? බුදුරජාණන් වහන්සේ දන්නවා බ්‍රාහ්මණය කියලා කියන්නේ කවුද කියන එක. එදා සමාජය තුළ පිළිගත්තා වූ නැත්නම් බ්‍රහ්මවාදයේ කියන එක තුළ ජීවත් වුණ බ්‍රාහ්මණයා නෙවෙයි සැබෑම බ්‍රාහ්මණයා. බුදුරජාණන් වහන්සේ දන්නවා බ්‍රාහ්මණයා කියලා කියන්නේ කවුද කියලා. ඒ නිසා බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරලා දෙනවා යම් කෙනෙක් එතකොට මේ ලෝකයේ දතිතු සියල්ල අවබෝධ කරගත්තා වූ කෙනෙක් වේද. ඒ වගේම තමයි එතකොට කතකරණීය නැත්නම් සියල්ල තමන්ගේ ජීවිතයේ සම්බන්ධයෙන් ආධ්‍යාත්මික වර්ධනයක් කරා යනකොට සියලු කෘත්‍ය නිම කරපු කෙනෙක් වේද. බඹසර වාසය කළ නිම කරපු කෙනෙක් වේද. අන්න ඒ කෙනා තමයි නියම බ්‍රාහ්මණයා. නමුත් එතකොට මේ බ්‍රාහ්මණයා මේ කරුණු ටික පැහැදිලි කරලා දුන්න අවස්ථාවේදී බුදුරජාණන් වහන්සේගේ මේ ප්‍රකාශය අහලා බුදුරජාණන් වහන්සේ සම්බන්ධයෙන් පැහැදීමක් ඇති කරගත්තා කියන එක හෝ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකත්වයට පත් වුණා කියන එක කොහෙත්ම සඳහන් වෙන්නේ නැහැ. ඒ සම්බන්ධයෙන් එතකොට කියපු ප්‍රකාශය සම්බන්ධයෙන් ඒක අනුමත කරාල්සේ එතකොට බුදුරජාණන් වහන්සේට කිසිසේත්ම එතකොට යහපත් වූ ප්‍රතිචාරයක් නොදක්වා එතනින් බැහැරුණා කියන කාරණේ සඳහන් වෙනවා. නමුත් මේක බුදුරජාණන් වහන්සේට මේ බුදුරජාණන් වහන්සේ බලාපොරොත්තු වුණු දෙයක් නෙමෙයි. මේක බුදුරජාණන් වහන්සේට වැදගත් වුණු කාරණයකුත් නෙමෙයි. මොකද බුදුරජාණන් වහන්සේගේ ගමන එතන නෙවෙයි, බුදුරජාණන් වහන්සේගේ ආරම්භය එතන නෙවෙයි තියෙන්නේ. ඒ නිසා බුදුරජාණන් වහන්සේ එතනින් නික්මිලා යන අවස්ථාවේදී අතර මගදී හම් වෙනවා ආජීවකෙක්, උපක කියලා ආජීවකෙක්. මේ උපක කියන ආජීවකයා බුදුරජාණන් වහන්සේගේ බාහිර ස්වરૂපය දිහා බලලා දෙතිස් මහා පුරුෂ ලක්ෂණයෙන් 80ක් අනු ව්‍යංජනෙක් මේ ශරීර විශේෂ වූ ලක්ෂණයන්ගේ යුක්තව බුදුරජාණන් වහන්සේ දිහා බලලා කියන ඔබ වහන්සේගේ මේ බාහිර පෙනුම හරිම ප්‍රසන්නයි. ඔබ වහන්සේ අනිත් කෙනෙකුට සමාන බවක් දක්වන්නේ නැහැ. ඒ වගේම එවන් වූ කෙනෙක් තුළ ආධ්‍යාත්මික වශයෙන් විශේෂ ගුණයක් තිබිය යුතුයි. මම එහෙම හිතනවා. ඔබ වහන්සේගේ කවුද ගුරුවරයා? මෙන්න මේ අවස්ථාවේදී බුදුරජාණන් වහන්සේ උත්තරයක් දෙනවා මේ උපක ආජීවකයාට. මේ පුද්ගලයා පසු කාලිනව බුදුරජාණන් වහන්සේ ළඟට ඇවිල්ලා ප්‍රෞජ්‍යවස උපසම්පදාව ලැබලා උත්තරීතර අරහතේ සාක්ෂාත් කරා කියන එකත් ධර්මයේ තුල සඳහන් වෙන කාරණයක්. ඒ අවස්ථාවේ බුදුරජාණන් වහන්සේ කියනවා තමන් වහන්සේට කිසිම ආකාරයකට ගුරුවරයෙක් නැහැ. අහං අරහා ලෝකේ අහං සත්තානුත්තරෝ ඒකෝම්හි සම්මා සම්බුද්ධෝ සීති භූතෝස්මි නිබ්බුතෝ અભීත සීහනාදයක් පවත්වන බුදුරජාණන් වහන්සේ. තව කෙනෙකුට ඒ වගේ සීහනාදයක් නැත්නම් ඒ වගේ උදාන වැකියක් එහෙම නැත්නම් ඒ වගේ විශේෂ ප්‍රකාශයක් කිරීමේ හැකියාවක් නැහැ බුදු කෙනෙකුට හැර. මම බුද්ධ, මම සරුවඥ, මම සියල්ල දත්. එදා මේ වාසය කරපු නිගණ්ඨනාථාදී පිරිසත් තමන් රහතන් වහන්සේ කෙනෙක් වශයෙන් ලෝකයට හඳුන්වලා දීලා තිබුණා. ලෝකයක් පිළිඅරගෙන තිබුණා. නමුත් සැබෑ ලෙසින්ම බෞද්ධ දර්ශනයට අනුව බුද්ධ දේශනාවට අනුව අපි දන්නවා එවන් වූ කෙනෙක් කිසිසේත්ම රහතන් වහන්සේ කෙනෙක් නොවිය යුතුයි කියන කාරණය. බුදුරජාණන් වහන්සේ ආපු ගමනත් සහ බුදුරජාණන් වහන්සේ අවබෝධ කරගත්තා වූ ධර්මයත් එක්ක බලනකොට පැහැදිලිවම එතකොට අපට දකින්න පුළුවන්කමක් තියෙනවා කවුද රහතන් වහන්සේ කියලා කියන්නේ, කවුද සරුවඥ කියලා කියන්නේ කියන කාරණය. ඉතින් ඒ නිසා බුදුරජාණන් වහන්සේ මේ අවස්ථාවේදී කියනවා මම එතකොට මේ ලෝකයේ ඉන්න රහතන් වහන්සේ කෙනෙක්, සුවිශේෂී රහතන් වහන්සේ කෙනෙක්. මේ ලෝකයේ දැනට ඉන්න එකම රහතන් වහන්සේ. සබ්බා බිභූ සබ්බ විදූහමස්මි. මං සියලු කෙලෙස් මැඩපවත්වපු කෙනෙක්. සියල්ල දත් කෙනෙක්, සියල්ල අවබෝධ කරගත්තා වූ කෙනෙක්. සබ්බේසු ධම්මේසු අනුපලිත්තෝ. සසරේ යම් ආකාරයක ඇලීමක් බැඳීමක් තියෙනවා යම් තැනක එතකොට මං ඒ කිසිම තැනක නොයලුණු නොගැටුණු කෙනෙක්. සබ්බං ජහෝ තණ්හක්ඛේ විමුක්තෝ. සියලු මේ කෙලෙස්යන් ප්‍රහාණය කරපු කෙනෙක් මම. ඒ වගේම තමයි රාග ආදී කෙලෙස් වල නොයලුණු නොගැටුණු කෙනෙක් මම. බුදුරජාණන් වහන්සේ මේ වගේ විවිධාකාර කාරණා කීපයක් ඔස්සේ තමන් වහන්සේ කවුද කියන එක පිළිබඳව පැහැදිලි අවබෝධයක් ලබලා දුන්නා මේ උපක කියන ආජීවකයාට. නමුත් මේ පැහැදිලි කිරීම තුළිනුත් මේ ආජීවකයාට කල්පනාවකට ආවේ නැහැ, අදහසක් ඇති වුණේ නැහැ. මේ නම් මේ විශේෂ කෙනෙක් තමයි, මේ කියන දේත් බොහොම පැහැදිලි බවක් තියෙනවා. ඒ වගේම මේකේ විශේෂ යමක් යටි අරුතක් තියෙන්න ඕනේ. නැත්නම් මේ වගේ අභීත මේ නාදයක් මේ ප්‍රකාශයක් මෙහෙම කරන්නේ නැහැ. එහෙනම් මේ සම්බන්ධයෙන් මේ යම් ප්‍රමාණයකට මදක් විමසිය යුතුයි කියන කාරණේ සම්බන්ධයෙන් එහෙම අදහසක් පහළ වෙන්නේ නැහැ. එහෙමත් වෙන්න පුළුවන්. දෙන උත්තරය එක තමයි. මේ උත්තරේ බුදුරජාණන් වහන්සේ බලාපොරොත්තු වෙන්නේ නැහැ. මොකද බුදුරජාණන් වහන්සේ මේ ගමන යන්නේ මේ උපකාජීවකය සඳහා නොවේ. තවත් බොහෝ පිරිසක් උදෙසා.
නමුත් දන්නා බුදුරජාණන් වහන්සේ මේ පුද්ගලයා පෙරලා තමන් වහන්සේ කරා පැමිණෙන බවත්. කෙසේ නමුත් එතකොට බුදුරජාණන් වහන්සේ මේ උපක ආජීවකයාගේ මේ හමුවීමත් එක්ක ඉන්න අනතුරුව තමන් වහන්සේ බලාපොරොත්තු වුණ ආකාරයට කාලය තිස්සේ මහා බෝධිසත්වයන් වහන්සේ කෙනෙක් ලෙසින් විමුක්තියක් අපේක්ෂාවෙන් 6 අවුරුද්දක් පුරා දුෂ්කර කාල සීමාවක් ගත කරන ඒ වෙලාවේදී ළඟම ඉඳගෙන ඥාති වර්ගයා ලෙසින් උපස්ථාන කරපු පිරිසක් හිටියා. ඒ තමයි අර කියපු ආකාරයෙන් කොණ්ඩඤ්ඤාදී මේ පිරිස, මේ බ්‍රහ්මණ පිරිස බුදුරජාණන් වහන්සේගේ අරමුණ උනේ මේ පිරිසයි. ඒ නිසාම තමයි එතකොට කිසිම බුදුවරයන් වහන්සේ කෙනෙක් තමන් වහන්සේගේ පළමු ධර්ම දේශනාව සඳහා අත් නොහැර යොදා ගන්නා වූ ස්ථානයක් ලෙසින් සඳහන් වෙන බරණැස ඉසිපතනේ මිගදාය කියන ප්‍රදේශයට වැඩම කරා කියලා ධර්මයේ තුල සඳහන් වෙන්නේ. පින්වතුනි ධර්ම දේශනාව තුල සඳහන් වෙනවා විශේෂයෙන් බුද්ධ වංශ අට කතා මේ පිළිබඳ පැහැදිලි කිරීමක් කරනවා. සියලු බුදුරජාණන් වහන්සේලා විශේෂ ගත්තට පස්සේ කාරණා කීපයක් සුවිශේෂී ඒ ස්ථාන සියලු බුදුවරයන් වහන්සේලා අත් නොහරින්නා වූ තැන් ලෙසින් සඳහන් කරලා තියෙනවා. ඒකේ පළවෙනි තැන තමයි සඳහන් වෙන්නේ පරියන්ක නැත්තම් සෑම බුදුරජාණන් වහන්සේ කෙනෙකුටම හේතු වෙන්න බුද්ධත්වයේ සඳහා හේතු වෙන්නා වූ පරියන්කේ පිහිටන්නා වූ තැන. ඒ කියන්නේ මේ ලෝක ධාතුව විනාශ වෙලා ගියත් නැවතත් එතන තිබූ පරිද්දෙන් සකස් වෙනවා කියලා කියනවා. අනාගතේ පහළ වෙන්නා වූ සෑම බුදුරජාණන් වහන්සේ කෙනෙක්ගේ බුද්ධත්වයේ සඳහා හේතු වන ආකාරයට. ඒ විතරක් නෙවෙයි එතකොට සියලු බුදුවරයන් වහන්සේලා තමන් වහන්සේලාගේ පළවෙනි ධර්ම දේශනාව සඳහා ඉසිපතනේ මෙගදාය කියන මේ ප්‍රදේශය තමයි යොදා ගන්නවා කියලා කියන්නේ. මේකත් එතකොට සුවිශේෂී කාරණයක් ධර්මයේ තුල සඳහන් වෙන. ඊළඟට සඳහන් කරනවා සියලු බුදුවරයන් වහන්සේලා අත් නොහරින්නා වූ බුදුරජාණන් වහන්සේලාගෙන් අත්හැරෙන්නේ නැති විශේෂ කාරණයක්. ඒ තමයි දේවාරෝහණයේදී සංකස්සපුරයට නැවත වඩින අවස්ථාවේදී බුදුරජාණන් වහන්සේ පාතැබූ තැන. මෙතනත් කිසිම ආකාරයකට කිසිම බුදු කෙනෙක් අත්හරින්නේ නැහැ. මේකත් අවිජහිත තැනක් වශයෙන් තමයි සඳහන් වෙන්නේ. පින්වතුන් අහලා ඇති මම හිතන්නේ ජේතවනාරාමේ ගන්ධ කුටිය ගැන. මේ ගන්ධ කුටිය කියන එක කලින් කලට විනාශ වෙලා යන්න පුළුවන්කමක් තියෙනවා, වෙනස් වෙන්න පුළුවන්කමක් තියෙනවා. නමුත් බුද්ධ දේශනාව තුළ සඳහන් වෙන ආකාරයට බුද්ධ වංශ අට කතාවේ සඳහන් වෙන ආකාරයට මේ ගන්ධ කුටිය කියන එක හෝ ජේතවනාරාමේ පවතිනා මේ ප්‍රදේශයේ යම් යම් විපර්යාසයන් වලට නැත්නම් වෙනස් වීමකට ලක් වුණත් බුදුරජාණන් වහන්සේගේ සයනය කර නැත්නම් ඒ ඇඳ තිබෙනා උතන සතර පහ පීඨන උතන වෙනස් වෙන්නේ නැහැ කියලා කියනවා. මේක සෑම බුදු කෙනෙක් විසින් එතකොට භාවිතා කරන්නා උතනක් සුවිශේෂී ස්ථානයක්. ඉතින් ඒ නිසා එතකොට ඒක සුවිශේෂී කාරණයක් වශයෙන් සඳහන් කරනවා. ඒ නිසා පින්වතුනි මේ අපේ බුදුරජාණන් වහන්සේ මේ අවස්ථාවේදී මේ බ්‍රහ්ම පිරිස බලාපොරොත්තුවෙන් ඉසිපතනේ මිගදාය කියන ප්‍රදේශයට වැඩම කරා. තමන් වහන්සේගේ පළමු ධර්ම දේශනාව පැවැත්වීමේ අභිලාෂයෙන් යුක්තව. බොහෝ දෙනෙක්ගේ මතයක් තියෙනවා බුදුරජාණන් වහන්සේගේ පළමු ප්‍රකාශය මේ ඉසිපතනේ මිගදායට වැඩම කරලා දේමේ භික්කවේ අන්තා පබ්බජිතේ නසේවිතබ්බාදී වශයෙන් කරපු දේශනාව කියලා. නමුත් එතකොට මහා බෝධිසත්වයන් වහන්සේ බුද්ධත්වයේ ලැබලා බොමැඩ ඉන්න අවස්ථාවේදී අනේක ಜಾති සංසාරං සන්ධා විස්සං අනිබ්බිසං ආදී වශයෙන් තමන් වහන්සේගේ උප්පත්තියේ අවසානය ගැන ප්‍රකාශයක් කරන්නට යෙදුණා. ධර්මයේ තුල සඳහන් වෙන ආකාරයට නම් බුදුරජාණන් වහන්සේගේ පළමු ප්‍රකාශය මේකයි. නමුත් එතකොට ශ්‍රාවක පිරිසක් හමුවේ පළමුවෙන් දේශනා කරපු ඒ බුද්ධ දේශනාව නම් ධම්සක් පැවතුම් සූත්‍ර දේශනාව වශයෙන් තමයි සඳහන් වෙන්නේ. කෙසේ නමුත් බුදුරජාණන් වහන්සේ මේ දේශනාව කරන්නටත් පෙර ආතුව තවත් එතකොට උදාන පාළිය සඳහන් වන ආකාරයට උදාන වැකියක් දේශනා කරලා තියෙනවා. මොකද බුද්ධත්වයේ ලැබීමත් එක්ක තමන් වහන්සේගේ මේ සසර ගමන පිළිබඳ විතරක් නෙවෙයි සියලු සත්වයාගේම මේ සංසාර ගමන පිළිබඳ කෙසේද මේක සිද්ධ වෙන්නේ, මොකද්ද මේ භව චක්‍රය, භව ගමන මොකද්ද කියලා තේරුම් ගත් අවස්ථාවේදී ඇති වුණු සතුට කොතෙක්ද කියලා කියනවා නම් බුදුරජාණන් වහන්සේ ඒ අවස්ථාවේදී යදා හවේපාතු භවಂತಿ ධම්මා ආතාපිනෝ ජායතෝ බ්‍රහ්මනස්ස අතස්ස කංකා වපයන්ති සබ්බා යතෝ පජානාති සහේතු ධම්මං යදා හවේපාතු භවಂತಿ ධම්මා ආතාපිනෝ ජායතෝ බ්‍රහ්මනස්ස අතස්ස කංකා වපයන්ති සබ්බා යතෝ khයම් පච්චයානං අවේධි යදා හවේපාතු භවಂತಿ ධම්මා ආතාපිනෝ ජායතෝ බ්‍රහ්මනස්ස
විධූපයන් තිට්ඨති මාරසේනං සුරියව ඕභාසය මන්තලික්කං. මේ ආදී වශයෙන් බුදුරජාණන් වහන්සේ අවස්ථාවේදී බෝධිපාක්ෂික ධර්මයන් අවබෝධ කිරීමෙන් සහ අනතුරුව සහ උප්පත්තියක් පිණිස හේතු වෙන්නා වූ අවිද්‍යාදී මේ සහේතුක ධර්ම පිළිබඳ ඇති කරගත්තා වූ අවබෝධයත් එක්ක ඇතිවුණු සතුට නිසාම ලොවට ඒ අවස්ථාවේදී තමන් වහන්සේ විසින් උදන් වැකියක් ප්‍රකාශ කරා කියන එක සඳහන් වෙනවා. ඒ වෙලාවේදී තමයි පින්වතුනි බුදුරජාණන් වහන්සේ අවිජ්ජා පත්‍ය සංඛාරා සංඛාර පත්‍ය විඥානං විඥාන පත්‍ය නාම රූපං නාම රූප පත්‍ය සලආයතනං සලආයතන පත්‍ය පස්සෝ පස්ස පත්‍ය වේදනා වේදනා පත්‍ය තණ්හා තණ්හා පත්‍ය උපාදානං උපාදාන පත්‍ය භවෝ භව පත්‍ය ජාති ජාති පත්‍ය ජරා මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස්ස පායාස සම්භවಂತಿ. මේ ආදී වශයෙන් මේ සියලු සත්‍යයන්ගේ මේ භව ගමනක් සිද්ධ වීම සඳහා හේතු මොනවද ප්‍රත්‍ය මොනවද කියන කාරණේ පිළිබඳව අවබෝධකින් යුක්තව ලොවට කියාපෑවා කියන කාරණේ සඳහන් වෙන්නේ. අවිද්‍යාව නිසා සංසාර ගමනක් සකස් වෙන ආකාරය සහ එතකොට සත්‍යයේ උප්පත්තිය කර්ම රැස්වන ආකාරය නැවතත් සසරේ උප්පත්තියක් සිදුන ආකාරය සහ නැවතත් එතකොට සත්‍ය වශයෙන් කුසල කුසල වශයෙන් කර්ම රැස් කර ගැනීම කියන මේ කර්ම චක්‍රය පිළිබඳව අවබෝධ කරගත්තා බුදුරජාණන් වහන්සේ. අනිකුත් වූ දාර්ශනිකයන් දිහා බලනකොට අනිකුත් වූ දාර්ශනිකයන්ට සාපේක්ෂව වෙන කිසිම දාර්ශනිකයෙක් සහ ආගමික නායකයෙක් විසින් දේශනා නොකරපු සුවිශේෂී ධර්ම කොටාසියක් ලොවට දේශනා කිරීම සඳහා සමාරම්භයේ සනිටුහන් කරා කියලා කියන්නේ මේ අවස්ථාවේදී. කෙසේ නමුත් එතකොට බුදුරජාණන් වහන්සේ මේ කරුණු කාරණාත් එතකොට ඒ ආකාරයෙන් අවබෝධ කරගෙන තමයි ඉසිපතනේ මෙගදායට වැඩම කරේ. ඒ අවස්ථාවේදී පස්වග මහණුන් නැත්තම් මේ බ්‍රහ්මණ පිරිස කොණ්ඩඤ්ඤ වප්ප බද්ධිය මහානාම අස්සජි කියන මේ බ්‍රහ්මණ පිරිස බුදුරජාණන් වහන්සේ ප්‍රතික්ෂේප කරා. මොකද හේතුව කලින්ම ප්‍රතික්ෂේප කරා බෝධිසත්ව අවදීයේදීම කාලෙත් තිස්සේ දුෂ්කර ක්‍රියා කරලා ඉන් අනතුරුව මේකෙන් කිසිම ආකාර විමුක්තියක් ලබන්න බෑ කියලා ඒක අත්හැරලා කයට පහසුවක් දීලා මේක සිදු කළ යුත්තේ කියන අවබෝධයෙන් යුක්තව තමන් වහන්සේගේ ගමන පටන් ගන්නකොටම මේ පිරිස හිතුවා මහා බෝධිසත්වයන් වහන්සේ දැන් විමුක්තිය සොයන එක අතහැරලා. ඒ නිසා නැවතත් මේ උපස්ථාන කිරීමේ කිසිදු ප්‍රතිඵලයක් නැහැ. වැඩක් නැහැ මේ කරන දෙයින්. ඒ නිසා මේ පිරිස මහා බෝධිසත්වයන් වහන්සේ ඒ වේලාවේදී මතහැරලා ගියා කියලා කියනවා. ප්‍රතික්ෂේප කරා කියලා කියනවා. ප්‍රතික්ෂේප කරපු මේ පිරිස වාසය කරා කියලා කියන්නේ එතකොට ඒ අවස්ථාවේදී මේ ඉසිපතනේ කියන ප්‍රදේශය තුලයි. බරණැස ඉසිපතනේ. මේ පිරිස මේ ස්ථානයේ වාසය කරන අවස්ථාවේදී අපේ බුදුරජාණන් වහන්සේ මෙතෙන්ට වැඩම කරනකොට මේ පිරිස දැක්ක ඈතින්ම වඩිනා බුදුරජාණන් වහන්සේ. බුදුරජාණන් වහන්සේ අවබෝධ කරගත්තා ධර්මයේ පිළිබඳව හෝ බුදුරජාණන් වහන්සේ කෙනෙක් පිළිබඳව මවාගත හැකි චිත්‍රයක් හෝ නැති මනක් කල්පිත ආකාරයෙන් හෝ මවාගත හැකි දෙයක් නැති මේ පිරිස කල්පනා කරනවා විමුක්තිය අතහැරලා අපි බලාපොරොත්තුනේ මේ අත්තකිල මතානුയോഗයේ තුලින් විමුක්තියක් ලබන්න පුළුවන් කියලා. නමුත් ඒකත් අතහැරිය ඉවරලා ඊට පස්සේ කාමසුඛාලිකානුയോഗය පිළිපදින්න පටන් ගත්තා. අපි දන්න ඕකෙන් ඔය විමුක්තිය ලබන්න බෑ කියලා. නමුත් එතකොට අපි හිතුවා වගේම ඒක ලබා ගන්න බැරි වෙලා තමයි මේ එන්නේ. ඒ නිසා එතකොට මේ සාමාන්‍ය පුජ්‍යලයක් විමුක්තියක් ලැබූ කෙනෙක් නෙවෙයි කියන මේ අදහස පදනම් කරගෙන මේ පිරිස බුදුරජාණන් වහන්සේව කිසිම ආකාරයක ගණන් නොගෙන ඉන්නට තීරණය කරා. සැලකිල්ලක් නොදක්වා ඉන්නට තීරණය කරා. නමුත් මේ වඩින්නේ බුදු කෙනෙක් ආශ්චර්යමත් වූ අසහාය වූ යුග පුරුෂයාණන් වහන්සේ කෙනෙක් මේ වඩින්නේ. කාලක් තිස්සේ පාරමිතා පුරාගෙන ආවේ මෙවන්නුමේ අදහසක් තියෙන මිත්‍යා දෘෂ්ටික අදහස් තියෙන පිරිසට අනුකම්පාවෙන්මයි. මහා කාරුණිකත්වයෙන් යුක්තවමයි. එනිසා බුදුරජාණන් වහන්සේ මෙතෙන්ට වැඩම කරන අවස්ථාවේදී මේ පිරිසට බැරි වුණා බුදුරජාණන් වහන්සේගේ මේ ගුණ කඳත් එක්ක ඒ කියපු කතිකාවතේ පිහිටලා ඉන්නට. ඒ නිසා මේ පිරිසට සිද්ධ වුණා පෙර ගමන් කරලා බුදුරජාණන් වහන්සේගේ පාත්‍රය අරගෙන බුදුරජාණන් වහන්සේට ඒ අවශ්‍ය කරන ආගන්තුක සත්කාරය සිද්ධ කරන්නට. මේක નિરાයාසයෙන් සිද්ධ වන එකක්. කලින් අදහස් කරේ නම් කිසිම දෙයක් නොකර ඉන්නවා කියලයි. නමුත් ඒ කියන අදහසේ ඉන්නට බැරි වුණා. નિરાයාසයෙන්ම සිද්ධ වුණා. හරියට සුද්ධෝදන රජතුමා කුඩා සිද්ධාර්ථ කුමාරයා තමන් මේ සුද්ධෝදන රජතුමාගේ ගුරුවරයා වූ අසිත තාපසයා මදින අවස්ථාවේදී සිද්ධාර්ථ කුමාරයාගේ පාදක નિરાයාසයෙන්ම ගිහිල් ඉවරලා පිහිටියා කියලා කියනවා. අසිත තාපසයාගේ නළල මත
අන්න ඒ වගේ එතකොට ආශ්චර්යමත් සිදුවීමක් මහා බෝධිසත්වයන් වහන්සේගේ මේ දැන් අපි මේ කතා කරන්නේ අපි මේ කියන්නේ අපි දැන් මේ දන්නේ බුදුරජාණන් වහන්සේ කෙනෙක් ගැනයි. කාලයක් තිස්සේ සාරා සංඛ්‍ය කල්පලක්ෂයක් තිස්සේ අනන්ත ප්‍රමාණ දුක් ගැහැට විඳමින් පාරමිතා පුරපු මහා මේ යුග පුරුෂයාණන් වහන්සේ කෙනෙක් පිළිබඳව අපි මේ කතා කරන්නේ. ඉතින් එතකොට එවන් වූ කෙනෙක් සම්බන්ධයෙන් එවන් අදහසක් තුල අර පිරිස හිටියා වගේ එවන් අදහසක් තුල කිසිසේත්ම ඉන්න අවස්ථාවක් නැහැ. ඒ නිසා මේ පිරිසට සිදුනා සියලු වතාවත් වත්පිළිවෙත් දක්වන්නට සිද්ධ කරන්නට. මේ වත්පිළිවෙත් වලින් පස්සේ බුදුරජාණන් වහන්සේ මේ පිරිසට කියනවා තමන් වහන්සේ කවුද? මම බුද්ධ. දැන් මේ වචනේ ප්‍රකාශ කරනකොට මේ පිරිස මේක පිළිගන්න සූදානම් නැහැ. ඒක එහෙම වෙන්න බෑ කියලා කියනවා. හේතුව තමයි අර කලින් සඳහන් කරපු ආකාරයට එදා සමාජගත වෙලා තිබුණු අදහස සහ ක්‍රමය විදිය කොහොමද විමුක්තිය ලබන්න පුළුවන්? කායට දැඩිසේ දුක් දීමෙන් තමයි විමුක්තියක් ලබන්න පුළුවන් කියන කාරණය මත පිහිටා හිටපු මේ පිරිස කියනවා ඒක නම් පිළිගන්න බෑ. අපි ওই බුද්ධත්වයේ කියන එක ওই සර්වඥ කියන බව පිළිගන්න සෝදානම් නැහැ. මේ වෙලාවේදී බුදුරජාණන් වහන්සේ මේ පිරිසගෙන් අහනවා මීට කලින් මං දුෂ්කර කාර්ය පරිච්ඡේදයක් ගත කරනකොට මට උපස්ථාන කරන අවස්ථාවේදී අවුරුද්දක් හෝ දෙකක් හෝ තුනක් හතරක් ගිහිල්ලා අවුරුදු 5ක් 6ක් ගිහිල්ලා මම කීවද ඒ වෙලාවේදී මම බුද්ධ කියලා මම සර්වඥ කියලා කීවද? එහෙම ප්‍රකාශයක් මම කරේ නැහැ. එහෙමනම් එතකොට මම ඇයි අද දවසේ මේ ඇවිල්ලා මම බුද්ධ මම සර්වඥ කියලා කියන්නේ? එහෙම කියන්න හේතුවක් තියෙනවා. මොකද මම ඒ විමුක්තිය ලැබපු කෙනෙක්. ඒ උත්තරීතර නිදහස ලැබපු කෙනෙක්. ඒ උත්තරීතර නිවන මන් ලැබපු කෙනෙක්. රාගක්ඛයෝ මෝහක්ඛයෝ දෝසක්ඛයෝ කියලා මේ හඳුන්වපු ඒ උත්තරීතර සදාතනික සැනසීල ලැබපු කෙනෙක් මම ඒක සාක්ෂාත් කරලා මේ ඇවිල්ලා කතා කරන්නේ. ඒ නිසා ඒ වෙලාවේදී බුදුරජාණන් වහන්සේ කියනවා මහණෙනි බණ අහන්න සූදානම් වෙන්න. පින්වතුනි මේ වෙලාවේදී බුදුරජාණන් වහන්සේ මේ කරපු මේ ධම්සක් නැත්නම් ධර්ම චක්‍රය බුදුරජාණන් වහන්සේ කෙනෙකුට පමණක් සීමා වෙන්නා වූ චතුරාර්ය සත්‍ය ගැපුණු 12 ආකාරයකින් විග්‍රහ කරපු මේ දේශනාව බුදු කෙනෙකුට පමණක් සීමා වෙන්නා වූ සුවිශේෂී වූ දේශනාවක්. මේ දේශනාව අහන්න හිටියේ මිනිස් ලොවෙන් 5 දිනක් විතරයි. ඒ අර සඳහන් කරපු කොණ්ඩඤ්ඤ වප්ප බද්ධිය මහා නාම අස්සජි කියන මේ බ්‍රහ්මණ පිරිස විතරමයි. නමුත් මේ පිරිස මිනිසත් ලොවින් මේ පිරිස බුදුරජාණන් වහන්සේගේ මේ දේශනාව අහන්න සැදී පැහැදී සෝදානම් වෙනකොට මේ බුද්ධත්වය මේ සර්වඥ බව පිළිගත් පිරිසක් අදුශ්‍යමානව මේ වේලාවේදී මෙතන වාසය කරා මෙතන රැස්ලා හිටියා. ඒ තමයි දිව්‍ය බ්‍රහ්මාදී පිරිස. මොකද මේ පිරිස බුදුරජාණන් වහන්සේගේ මේ බුද්ධත්වයේ පිළිගෙන තිබුණා. දැනගෙන හිටියා මේ ඉන්නේ බුදු කෙනෙක්. ඒ වගේම තමයි තුසිත දිව්‍ය ලෝකාදී මේ දිව්‍ය දැනගෙන හිටියා. එදා අපි ආරාධනා කරා මිනිසත් ලොව උප්පත්තිය ලබන්න බුද්ධත්වයේ සඳහා මේ සුදුසු කාල පරිච්ඡේදය කියලා. එදා ඒ ආරාධනාවෙන් මනුස්සල උප්පත්තිය ලැබලිවලා කාලයක් තිස්සේ ගවේෂණශීලී මනසකින් ඒ උත්තරීතර තත්ත්වයේ ලැබපු කෙනෙක් තමයි මේ ඉන්නේ කියන මේ අවබෝධය මේ පිරිසට තිබුණා. ඒ නිසා කෙසේ නමුත් මේ කොණ්ඩඤ්ඤාදී පිරිස මුලින් සෝදානම් නොවුනත් මේ දිව්‍ය බ්‍රහ්මාදී පිරිස සදී පැහැදී සිටියා බුදුරජාණන් වහන්සේගේ පළමු මේ සුමధుර දේශනාව අහන්නට කියලා. නමුත් පින්වතුනි දැන් මෙතෙන්ට එනකොටත් අපට සිද්ධියක් මතක් වෙනවා. බුදුරජාණන් වහන්සේ මේ දේශනාව කරන්නට පෙර ආතුව සස්සතියක් ගත කරපු අවසාන කාල පරිච්ඡේදයේදී බුදුරජාණන් වහන්සේ දේශනාවක් කරන්න ඕනෑ කියන අදහසක් ඇති කරගත්තේ නැහැ කියලා. ඒ වෙලාවේදී තමයි සහම්පති කියන මහා මේ බ්‍රහ්මයා ඇවිල්ලා බුදුරජාණන් වහන්සේට ආරාධනා කරන්නේ. උට්ඨේ වීර විජිත සංගාම සත්තවාහ අනන විචර ලෝකේ දේශස්සු භගවා ධම්මං අඤ්ඤාතාරෝ භවිස්සanti මහාවීරයන් වහන්සේ කෙලෙස් සංග්‍රාමයක් දිනුව මේ මහාවීරයන් වහන්සේ සත්වගට නායකයෙක් වූ මහාවීරයන් වහන්සේ මේ ලොවට නාය නැති මහාවීරයන් වහන්සේ දේශස්සු භගවා ධම්මං මේ භාග්‍යතුන් වහන්සේ මේ ලොවට ධර්මයේ දේශනා කරනසේක්වා අඤ්ඤාතාරෝ භවිස්සanti වහන්සේ ඔය ගැඹුරුයි කියලා හිතපු ගෞරවනීය මට්ටමින් හිතපු මේ දේශනාව අනිත් අයට අවබෝධ කරගන්න පුළුවන්කමක් තියෙනවා. බහුතරයක් පිරිස මේ සම්බන්ධයෙන් එතකොට දීනකුරු මනසක් තිබෙනා පිරිසක් ඒ අය කරේ අනුකම්පාවේ යුක්තව ධර්මයේ දේශනා කරන්න. නමුත් බුදුරජාණන් වහන්සේ මේ යාචනයේ නැත්නම් මේ ආයාචනයේ එන්න පෙර ආතුව මේ ධර්මයේ තියෙන ගැඹුරු බව නිසාම ඒකට හේතුව තමයි ඉතින් මේ කාලයක් තිස්සේ බොහෝසෙයින් මේ බුද්ධාංකුර ධර්මයන්
විමසීමේ යුක්තව ප්‍රගුණ කිරීමේ යුක්තව ලැබූ සුවිශේෂී අවස්ථාවක් මේ ලෝක ධාතුව තුල කල්පකාන්තර කාලයකට පස්සේ එක්තරා පුද්ගලෙක් සුවිශේෂී පුද්ගලෙක් විසින් ලබන්නා වූ අත්දැකීමක් අවබෝධ කරගන්නා වූ ධර්මයක්. ඉතින් ඒ නිසා එතකොට මේකේ තියෙන මේ ගැඹුරු බව නිසාම බුදුරජාණන් වහන්සේට මේ අවස්ථාවේදී එතකොට හිතක් පහළ වුණේ නැහැ කියලා කියනවා ධර්ම දේශනාවක් සඳහා. ඒ නිසා තමයි මේ අවස්ථාවේදී කියන්නේ බුදුරජාණන් වහන්සේ කිච්චේන මේ අධිගතං හලන්දානි පකාශිතුං රාග දෝෂ පරේතේහි නායන් ධම්මෝ සුසම්බුද්ධෝ. බොහොම අපහසුයෙන් මම විසින් මේ අවබෝධ කරගත්තා මේ ධර්මය දේශනා කිරීමෙන් ප්‍රතිඵලයක් තියෙයි කියලා මං හිතන්නේ නැහැ. මොකද මේක හැමෝටම තේරුම් ගන්න බැරි ධර්මයක්. හලන්දානි පකාශිතුං රාග දෝෂ පරේතේහි නායන් ධම්මෝ සුසම්බුද්ධෝ. රාග ආදී මේ කෙලෙස් වලින් පරතරට ගිය මේ වගේ වැහිලා ගිය මෝහාදී අන්ධකාරයත් තුළ ජීවත් වෙන්නා මේ ප්‍රජාවට මේ වගේ මේ ගැඹුරු ධර්මයක් දේශනා කිරීමෙන් ප්‍රතිඵලයක් තියෙයිද? මේ අදහසක් ඇති වුණා. මේක එක කාරණයක්. ඒ වගේ මේ අවස්ථාවේදී මහා බෝධිසත්වයන් වහන්සේ බුද්ධත්වයට ලැබු බුදුරජාණන් වහන්සේ හිතනවා පටිසෝතගාමි විපුලං ගම්භීරං දුද්දසං අනුං රාගරත්තාන දක්ඛින්ති තඹොක්ඛන්දේනාවට. මේක උඩුගම්බලා යන දහමක්. මේක යටිසෝතගාමි දහමක් නෙවෙයි. යටිගම්බලා යන දහමක් නෙවෙයි මේක. ඒ වගේම මේකේ බොහොම පුළුල් පරාසයක පැතුණු දහමක්. මේ විශ්වය පිළිබඳව සත්‍යතාවය අවබෝධ කරගත්තා වූ දැනගත්තා වූ දහමක්. ලෝකට ප්‍රකාශ කරන්නා වූ ප්‍රකට කරන්නා වූ දහමක් මේක. ඒ වගේම මේක මහා ගැඹුරුයි. මේ මහා සාගරය වගේ කුඩා සත්වයන්ට මහා සාගරය කියලා කියන්නේ තෙරක් නැති මෙපිටක් එපිටක් හොයාගන්න බැරි තීරණය කරන්න බැරි තැනක්. ගැඹුරක් හොයාගන්න බැරි තීරණය කරන්න බැරි තැනක්. එවන් වූ තැනක එවන් වූ දෙයක ගැඹුරක් තේරුම් ගන්න බෑ වගේ තමයි එතකොට මේ ධර්මයේ කෙනෙක්ත් එවන් වූ ගැඹුරක් තියෙන තැනක් ගැඹුරක් තියෙන වූ දෙයක්. ඒ නිසා මෙවන් වූ මේ දහමක් ලෝකයට දේශනා කිරීමෙන් ප්‍රතිඵලයක් තියේද? හේතුව තමයි රාග රත්තාන දක්ඛින්ති තඹොක්ඛන්දේනාවට. රාගින් රත් වූ දේශයෙන් වැහිලා ගිය මෝහයෙන් වැහිලා ගිය මුලාවටපත් වූ මේ සත්‍යය මේකින් වැහිලා නිසා මේකෙන් ප්‍රයෝජනයක් අරගනීද? ප්‍රතිඵලයක් අරගනීද? නමුත් මෙන්න මේ කියන අදහසත් පසකින් තියෙනකොට අටකතාවේ අපට සඳහන් කරන බුද්ධ වංශ අටකතාවේ සඳහන් කරනවා මේ කාරණයක් එක්කම බුදුරජාණන් වහන්සේට විතර්කයක් පහළ වෙනවා නැත්නම් අදහසක් ඇති වෙනවා මම මෙහෙම ඉන්න අවස්ථාවේදී මේ සහම්පති බ්‍රහ්මයා ඇවිල්ලා පළමු ධර්ම දේශනාව සඳහා මට ආරාධනා කරනවා චාරිත්‍රානුකූලව. අදටත් පින්වතුනි විශේෂයෙන් එතකොට භික්ෂුන් වහන්සේ කෙනෙක් චාරිත්‍රානුකූලව ආරාධනාවකින් යුක්තව තමයි ධර්ම දේශනාවක් පවත්වන්නේ. ඉතින් බුදුරජාණන් වහන්සේත් මේ ධර්මයේ තියෙන වටිනාකම, මේකේ තියෙන හරය, මේකේ ගැඹුරු බව මෙන්න මේ කරුණු කාරණා සලකලා හිතනවා යම් කෙනෙක් එතකොට මේ සම්බන්ධයෙන් ගම්භීර විදිහට බොහොම වටිනාකමක් මේ සම්බන්ධයෙන් දීලා, ඒ වගේම වටිනාකමක් මේකට ඇති කරලා, මේකට ගෞරවනීය බවක් ඇති කරලා යමෙක් ආරාධනා කරනවා නම් ඒක බොහෝසෙන් වටිනවා මේ අවස්ථාවේදී. ඉතින් ඒ නිසා බුදුරජාණන් වහන්සේ මේ වෙලාවේදී සෝත්සාහයෙන් යුක්තව ධර්ම දේශනාවක් පැවැත්වීමේ කියන මේ කාරණාවේ අදහස පසකින් තබා වැඩ සිටියා කියන කාරණේ සඳහන් වෙනවා. ඒ වෙලාවේදී තමයි එතකොට මේ සහම්පති කියන බ්‍රහ්මයා ඇවිල්ලා බුදුරජාණන් වහන්සේට ආරාධනා කරන්නේ. මේ සහම්පති කියන බ්‍රහ්මයාත් විශේෂ චරිතයක්. කාශ්‍යප බුද්ධ කාලයේදී සහක කියන භික්ෂුව නමින් එතකොට ප්‍රවෘත්තියක් ලැබලා, උපසම්පදාවක් ලැබලා, ශාසනික ගුණයක් පුරලා අනාගාමී තත්ත්වයටපත් වුණු බ්‍රහ්මයෙක්. ඉතින් මෙතුමා ඇවිල්ලා බුදුරජාණන් වහන්සේට මේ වෙලාවේදී මේ අදහස දැකලා ආරාධනා කර සිටිනවා එහෙම හිතන්න එපා, එහෙම කරන්න එපා. මේ ගැඹුරු දහම අවබෝධ කර ගැනීමේ හැකියාවක් තියෙන සත්ව පිරිසක් මේ ලෝක ධාතුව තුල වාසය කරනවා. ඒ අය කෙරෙහි අනුකම්පාවෙන් යුක්තව වහන්සේ කාලයක් තිස්සේ මේ අවබෝධ කරගත්තා වූ මේ දහම දේශනා කරනසේක්වා. වහන්සේගේ මේ ගමන ඒ සඳහායි. මමත් මේ සසරින් ඈතර වෙනවා. මේ සසරයෙන් තුල වාසය කරන්නා අනේකාකාර ජාති ජරා ව්‍යාධි මරණයන්ගෙන් දුකටපත් වෙලා ඉන්න මේ සියලු සත්වයන්ටත් ඒ සසර කතරින් ඈතර වීම සඳහා උපකාර කරනවා කියන මේ පරාර්ථකාමී අදහසත් ඇති කරගෙනයි වහන්සේ මේ බුද්ධත්වයේ කරා ආවේ. එහෙමනම් එතකොට මේ අවබෝධ කරගත්තා වූ ධම මේ ලෝකේ මේ ධම අවබෝධ කරගත හැකි පිරිසට දේශනා කරන්නට අවස්ථාවයි. මේ ආරාධනාවත් පරිදි බුදුරජාණන් වහන්සේ ඒ වෙලාවේදී මේ ලෝකයේ දිහාවට තමන් වහන්සේගේ මහා කාරුණිකත්වයෙන් යුක්තව මේ බුද්ධ ඥානය යොමු කරලා බලන අවස්ථාවේ දකින්නවා බොහෝ පිරිසක් ඉන්නවා මේ ධර්මයෙන් ප්‍රයෝජනයක් ගන්න පුළුවන්.
ඒ නිසා මේ වෙලාවේදී බුදුරජාණන් වහන්සේ මහා බ්‍රහ්මයාට කියනවා, මේ සාම්පති බ්‍රහ්මයාට කියනවා, අපාරුතාතේ සංගමතස්ස ద్వාරා යේසෝතවන් වන්තෝ පමුච්ඡසු සද්ධං විහිංස සංඤේ පගුණන්න භාසයෙන් ධම්මං පනීතං මනුජේසු බ්‍රහ්මේ. බ්‍රහ්මය මම හිතුවේ මෙන්න මේ ආකාරයටයි, මේ ධර්මයේ ප්‍රණීතයි. නමුත් මං හිතුවා මේ ධර්ම දේශනා කිරීමෙන් ප්‍රයෝජනයක් නැති වෙයි කියලා. නමුත් එතකොට මම දැන් දන්නවා, මම බැලුවා මේ ලෝකයේ දිහා, මම දැක්කා මේ ධර්මය අවබෝධ කරගන්න පුළුවන් පිරිසක් මේ ලෝකයේ තුල ජීවත් වෙනවා. ඒ නිසා අපාරුතාතේ සං අමතස්ස ద్వාරා, එයාට මේ අමෘතයේ දොරටුව වහලා නැහැ, විවෘත කරා. දැන් විවෘත කරලා තියෙන්නේ. සද්ධාව ඇත්තෝ, මේ සම්බන්ධ විශ්වාසයක් ඇති අය මේකෙන් ප්‍රයෝජනයක් ගනිත්වා. මෙන්න මේ කියන කාරණය පැහැදිලි කරමින් බුදුරජාණන් වහන්සේ ඒ අවස්ථාවේදීම මේ සියලු සත්ව ප්‍රජාව කෙරේ අනුකම්පාවෙන් යුක්තව දිව්‍ය, මනුෂ්‍ය, බ්‍රහ්මාදී, තිරිසං ආදී, එතකොට අමනුෂ්‍ය ආදී මේ සියලු සත්ව ප්‍රජාව කෙරේ අනුකම්පාවෙන් යුක්තව මේ ලෝකයට අමෘතය නම් වූ මේ ධර්ම දේශනා කිරීම සඳහා අදහස ඇති කරගත්තා. ඒ අනුව තමයි බුදුරජාණන් වහන්සේ ඉසිපතනේ මෙගදායට වැඩම කරපු අවස්ථාවේදී පස්සගමේ බ්‍රාහ්මණ පිරිස මූලික කරගෙන ධම්සක් පැවතුම් සූත්‍ර දේශනාවත් නම් බුදු කෙනෙක්ට විතරක් සීමා වුණු අසහාය දේශනයක් වූ අසාමාන්‍ය දේශනයක් වූ මේ ධර්ම චක්‍රමේ දේශනාව දේශනා කරන්නට යෙදුනේ. බුදුරජාණන් වහන්සේගේ මේ දේශනාවත් එක්ක ඒ වෙලාවේදී කියනවා, කොණ්ඩඤ්ඤ තාපසතුමා මේ වෙලාවේදී දිව්‍ය බ්‍රහ්මාදී පිරිස කෝටි සංඛ්‍යාත පිරිසක් එක්ක බුදුරජාණන් වහන්සේ දේශනා කරපු මේ ගම්බීර ධර්මය පළමු වතාවට අවබෝධ කරගත්තා කියලා. එතකොට බුදුරජාණන් වහන්සේගේ මිනිස් ලොව පළමු ශ්‍රාවකයා ලෙසින් සඳහන් වෙන්නේ මේ කොණ්ඩඤ්ඤ ස්වාමීන් වහන්සේ. කොණ්ඩඤ්ඤ ස්වාමීන් වහන්සේ කියලා කීවේ මේ ධර්මාබෝධයෙන් පස්සේ මේ මෙතුමා බුදුරජාණන් වහන්සේගෙන් පැවිද්ද ඉල්ලා සිටියා, උපසම්පදාව ඉල්ලා සිටියා. ඒ වෙලාවේදී බුදුරජාණන් වහන්සේ මේ කොණ්ඩඤ්ඤ ස්වාමීන් වහන්සේට පැවිද්ද සහ උපසම්පදා ලබා දුන්නා කියලා කියනවා. ඒ නිසා තමයි එතකොට අපි හඳුන්වන්නේ කොණ්ඩඤ්ඤ ස්වාමීන් වහන්සේ කියලා. නමුත් මේ අවස්ථාවේදී පළමුවට මේ පිරිසගෙන් ධර්මය අවබෝධ කරගත්තේ මෙතුමා නිසා අඤ්ඤා කොණ්ඩඤ්ඤ වශයෙන් සුවිශේෂී නාමයකින් යුක්තව මෙතුමා ධර්මයේ තුල හඳුන්වලා තියෙනවා. ඒ වගේම තමයි බුදුරජාණන් වහන්සේ ආකාරයෙන් මේතුමා හඳුන්වන්නට කැමති වෙලා තියෙනවා. කොණ්ඩඤ්ඤ තාපසතුමාගේ මේ ධර්මාබෝධයත් එක්ක වප්ප බද්ධිය මහානාම අස්සජ කියන මේ අනිකුත් වූ පිරිසත් බුදුරජාණන් වහන්සේගේ මේ දේශනාව අවබෝධ කරගෙන පළමු ආකාරයට සෝවාන් ඵලය සාක්ෂාත් කරගත්තා පිරිසක් ලෙසින් මේ ශාසනය තුළට ප්‍රවේශ වුණා. ඒ විතරක් නෙවෙයි, එතකොට ඉන් අනතුරුව අනන්ත ලක්ෂණ සූත්‍ර දේශනාවෙන් පස්සේ මේ 5 දෙනා සහිත බොහෝ පිරිසක් එතකොට මේ බුදුරජාණන් වහන්සේගේ ශාසනයේ මේ ප්‍රතිස්ථාපන වීගෙන යනා වූ ශාසනය අසුරු කරගෙන උත්තරීතර අරහත්ත්වයේ සාක්ෂාත් කරා කියන මේ කාරණයක් පැහැදිලි. ඉන් අනතුරුව බුදුරජාණන් වහන්සේ මේ පිරිසත් ඒ ආකාරයට තමන්ගේ ශ්‍රාවකයන් පිරිසට පත් කරලා තවත් බොහෝ පිරිසකට හිතසුව පිණිස චරත භික්ඛවේ චාරිකම් බහුජන හිතාය බහුජන සුඛාය ලෝකානුකම්පාය අත්තාය සුඛාය හිතාය. මහණෙනි, මේ ලෝකයේ මේ පිරිසට අනුකම්පා පිණිස අනිකුත් පිරිසට මේ ධර්මයේ කෙනෙක් ලැබෙන්නේ නැහැ, මේ අවබෝධය නැහැ. රාගාදී කෙලෙස්යන්ගෙන් වැහිලා ඉන්නේ, මිත්‍යා දෘෂ්ටික වූ පිරිසක් ඉන්නේ, නිවැරදි අවබෝධයක් නැහැ ජීවිතයේ සම්බන්ධයෙන්. නිසා මේ අවබෝධය අනිකුත් අයටත් ලබා දිය යුතුයි. මගේ මේ ගමනේ ආරම්භයත් ඒ සඳහාමයි. එනිසා ඒ කැපකිරීම කළ යුතුයි කියලා මේ පටන් ගත්තා මේ කොණ්ඩඤ්ඤාදී මේ ශ්‍රාවක පිරිසගෙන් 69ක් බුදුරජාණන් වහන්සේ ඇතුළු 61 නමක් එතකොට මූලික කරගෙන මේ 69කට යසකුල පුත්‍රාදී මේ පිරිස පදනම් කරගෙන බුදුරජාණන් වහන්සේ තමන් වහන්සේගේ පළමු ධර්ම දූත සේවාව දියත් කරා කියන එක ධර්මයේ තුල සඳහන් වෙන කාරණයක්. මේ පිරිසත් එතකොට ගම් සිසාරා ජනපද සිසාරා වැඩ වාසය කරමින් ගමන් කරමින් බොහෝ පිරිසකට බුදුරජාණන් වහන්සේ වගේම හිතසුව පිණිස ධර්ම ප්‍රචාරය කරා කියන එක ධර්මයේ තුල සඳහන් වෙනවා. මේකයි බුදුරජාණන් වහන්සේ පින්වතුනි මේ තමන් වහන්සේ මේ අවබෝධ කරගත්තා වූ බුද්ධත්වයේ තුලින් ලබාගත්තා බුද්ධත්වයේ තුලින් අවබෝධ කරගත්තා වූ සර්වඥතා ඥානයේ තුලින් අවබෝධ කරගත්තා වූ චතුරාර්ය සත්‍ය ආදී මේ ගම්භීර මේ ධර්මයන් තුලින් බලාපොරොත්තුනේ එකයි. අනන්ත අප්‍රමාණ මේ සසරක් තුල නැවත නැවත දුකටපත් වෙමින් යන්නා මේ සත්‍යයන් ඊ මුදවා ගැනීමයි. ඒකට බුදුරජාණන් වහන්සේ සීමා මායින් පැනවුවේ නැහැ. මගේ මේ ධර්මයේ සීමා විය යුත්තේ මිනිස්යන්ට විතරයි.
මේක දිව්‍ය බ්‍රහ්ම ආදී තිසං ආදී සත්‍යයන්ට විශේෂ නැහැ. මේක අවබෝධ කරගන්න බෑ කියලා සීමා බාධක පැනවුවේ නැහැ. යම් සත්‍යයක් මේ ලෝක ධාතුව තුල මේ ධර්මය අවබෝධ කර ගැනීමේ හැකියාවක් තියෙන කෙනෙක් ඉන්නවද? ඒ සඳහා ගියා වූ මොහු කුරා ගියා වූ සද්ධාදී මේ ධර්මතාවන් වැඩිලා තියෙනවද? ඉන්ද්‍රිය ධර්ම වැඩිලාද? අන්නේ හැම කෙනෙකුටම පුළුවන්කමක් තියෙනවා මම මේ අවබෝධ කරගත්තා වූ ධර්මයෙන් ප්‍රතිඵලයක් ප්‍රයෝජනයක් කරගන්නට. බුදුරජාණන් වහන්සේ බලාපොරොත්තු වුණු මේ කාර්යය බුදුරජාණන් වහන්සේගේ මේ අභිලාෂය බුදුරජාණන් වහන්සේ අවුරුදු 45ක් පුරාවටම ක්‍රියාත්මක කරා කියන එක අපට පැහැදිලි කාරණයක්. ඒ වගේම තමයි බුදුරජාණන් වහන්සේ විතරක් නෙවෙයි බුදුරජාණන් වහන්සේගේ ඒ මග ගමන් කළ නැත්නම් ඒක අනුගමනය කළා වූ ශ්‍රාවක පිරිසත් සාරිපුත්ත මෞග්ගල්‍යාන ආදී මේ සංඝ පිරිසත් බුදුරජාණන් වහන්සේගේ ඒ පියවර අනුව යමින් ඒ පියවර සටහන් අනුව යමින් බුදුරජාණන් වහන්සේ ඒ දේශනා කරපු ආකාරයටම බොහෝ සත්‍යයන් කෙරෙහි අනුකම්පාවෙන් යුක්තව මේ ධර්මයේ ලොවට දේශනා කරන්නට යෙදුණා. බුදුරජාණන් වහන්සේ කාලයාගේ ඇවෑමෙන් තමන් වහන්සේ දකිනවා මගේ දැන් මේ කාර්යය ඉවරයි. මම බලාපොරොත්තු වුණ ගමන දැන් ඉවර වීගෙන යන්නේ. මම බලාපොරොත්තු වුණා මගේ භික්ඛු භික්ඛුණී උපාසක උපාසිකා කියන මේ සිව්වණක් පිරිස වියත්ත විනීතා වියත්තා විනයධරා ධම්මධරා ධම්මානුධම්ම පටිපන්නා සාමීචි පටිපන්නා මගේ මේ ශාවක පිරිස වියක්ත වූ විනයධර වූ විනීත වූ ධර්මයේ දරන්නා වූ ධර්මයට පිළිපන් වූ පිරිසක් බවට පත් වේ කියන බලාපොරොත්තුවක් මගේ තිබුණා. මම ඒ සඳහා තමයි තුන මගේ කාලය කැපකිරීමක් කරේ. පින්වත්නි බුදුරජාණන් වහන්සේ තමන් වහන්සේගේ ශාරීරික පහසුව සඳහා කෙටි කාල සීමාවක් යෙදවමින් අනිකුත් වූ පැය 24න් අනිකුත් වූ වැඩි කාල සීමාවක් සියලු සත්ත්ව ප්‍රජාව කෙරෙහි මනුකම්පාවෙන් යුක්තවම කැප කරා කියන කාරණය අපට ඒ පැහැදිලි කාරණයක්. ඒ වගේම තමයි ඒක අපි දන්න කාරණයක්. සෑම අවස්ථාවකදී බුදුරජාණන් වහන්සේ මහා සංඝරුවන පෙරටු කරගෙන නිරන්තර උත්සාහ වුණා දේශනා කරන්නට වටහාලා දෙන්නට මේ ලෝකයේ පවතිනා වූ මේ භයානක ස්වභාවය දුක්ඛිත ස්වභාවය. ඒ නිසාම බුදුරජාණන් වහන්සේ නිරන්තර දේශනා කරන්නට යෙදුනා මහා සංඝරුවනට සේම අනිත් පිරිසට විශේෂයෙන් මහා සංඝරුවනට සබ්බ පාපස්සා කරණං කුසලස්ස උපසම්පදා සචිත්ත පරියෝදපණං ඒතම් බුද්ධාන ශාසනං නිරන්තර කුසල සම්පාදනයේ පිණිස කටයුතු කරන ලෙසත් අකුසල් වලින් නිවාරණය වීම කියන කාරණයත් ඒ වගේම සෝකීය సంతානය පිරිසිදු කර ගැනීම කියන එක ඒ වගේම උත්තරීතර නිවනක් කරා යෑමේ තියෙන ප්‍රයෝජනය කොතෙක්ද වටිනාම කොතෙක්ද තමන් වහන්සේත් එයින් ලැබූ ප්‍රතිඵලය මොකක්ද කියන එක සම්බන්ධයෙන් පැහැදිලි කිරීමට වටහලා දෙන්නට තේරුම් කරලා දෙන්නට බුදුරජාණන් වහන්සේ නිරන්තර උත්සුක වුණා. ඒ සඳහාම තමයි එතකොට වැඩි කාලයක් ගත කරා කියන එක සඳහන් වෙන්නේ. බුදුරජාණන් වහන්සේගේ මේ ගමන නිමා වෙනකොට නැවතත් අර කලින් පරිදි නිවසෙන් පිට වෙනකොට මහා අභිනිෂ්ක්‍රමණය කරන අවස්ථාවේදී මාර්ය දිව්‍ය පුත්‍රයා පැමිණියාසේම බුද්ධත්වය වැලකීම් වශයෙන් ඒ චේතනාවෙන් ඇවිල්ලා එතනත් බුදුරජාණන් වහන්සේට බාධා කළාසේම මේ අවස්ථාවේදීත් මේ මාර්ය දිව්‍ය පුත්‍රය ඇවිල්ලා බුදුරජාණන් වහන්සේට කියනවා දැන් පෙරදිලා කාලය තිස්සේ බලාපොරොත්තු වුණා මේ ගමන අවහිර කරන්නට වලකාලන්නට නමුත් ඒක සාර්ථකුනේ නැහැ. නමුත් එතකොට සෑම අවස්ථාවකදී බුදුරජාණන් වහන්සේ සම්බන්ධයෙන් සැලකිලිමත් වුණ අවධානයෙන් සිටියා කියන කාරණය පේන්න තියෙනවා. ඒ නිසාම මේ අවසාන අවස්ථාවේදී ආයු සංස්කාරණය අත්හරින තියෙන අවස්ථාවේදී මේ මාර දිව්‍ය පුත්‍රයා බුදුරජාණන් වහන්සේ ළඟට ඇවිල්ලා කියනවා දැන් ඔබ වහන්සේගේ බලාපොරොත්තුව සිද්ධ වෙලා තියෙන්නේ. ආයු සංස්කාරය අතහරින්න ඇවිල්ලා තියෙන කාලය. ඒ නිසා සුගතයන් වහන්සේ දැන් ආයු සංස්කාරය අතහරිනසේක්වා. මේ වෙලාවේදී බුදුරජාණන් වහන්සේ මේ දිව්‍ය පුත්‍රයාගේ මාර දිව්‍ය පුත්‍රයාගේ මේ කතාව අහලා කියනවා නතාවහම් පාපි මාරය මම යම්තාක් මගේ භික්ඛු පිරිස භික්ඛුණී පිරිස ශාවක පිරිස ශාවිකා පිරිස
අර කලින් සඳහන් කරපු ආකාරයට වික්ත පිරිසක් නොවේද? මම බලාපොරොත්තු වන ආකාරයට ඒ තාක් මගේ පිරිනුවම් පෑමක් මම බලාපොරොත්තු වෙන්න එපා. මං ආය සංස්කාරයක් අතහරින්නේ නැහැ. නමුත් එතකොට මේ වෙලාවේදී මේ දිව්‍ය පුත්‍රයා කියනවා දැන් එහෙමනම් ඔබ වහන්සේ බලාපොරොත්තු වෙන දේ සිද්ධ වෙලා නෙවෙයිද තියෙන්නේ? ඒ වෙලාවේදී කියන බුදුරජාණන් වහන්සේ ඔව් මම බලාපොරොත්තු වෙන කාරණේ සිද්ධ වෙලායි තියෙන්නේ. දැන් මගේ භික්ෂු පිරිස, භික්ෂුණී පිරිස සහ උපාසක උපාසිකා පිරිස මම බලාපොරොත්තු නැතම් ප්‍රමාණවත් පරිදි වික්ත පිරිසක්, ප්‍රතිබල පිරිසක් මේ ධර්මයේ තුලින් ප්‍රයෝජනයක් අර ගැනීම සඳහා වගේම අනිත් අයටත් මේන් ප්‍රයෝජනයක් සලසා දීම සඳහා වික්ත ප්‍රතිබල පිරිසක්, ධර්මයේ දරන්නා පිරිසක්, විනයධාරී පිරිසක්, ධර්මානුධර්ම ප්‍රතිපත්තීන් තුල ජීවත් වෙන්නා පිරිසක්, ඒ මග ගමන් කරන්නා පිරිසක් නිසා දැම්මට පුළුවන්කමක් තියෙනවා ආයු සංස්කාරය අතහරින්නට. බුදුරජාණන් වහන්සේගේ මේ ප්‍රකාශයත් එක්ක මාරදිව්‍ය පුත්‍රයාණන් සතුටු වුණා. නමුත් බුදුරජාණන් වහන්සේගේ මේ ආයු සංස්කාරය අතහැරීමේ ප්‍රවෘත්තිය අහලා මහා සංඝරත්නය වගේ අනිකුත් වූ පිරිස නම් සතුටටපත් උනේ නැහැ. දුකට මෙන්න සංවේගයකටපත් වුණා. රහතන් වහන්සේලා සංවේගයකටපත් වුණා. ආර්ය පිරිස සංවේගයකටපත් වුණා. කෘතඥ පිරිස දුකටපත් වුණා. නමුත් එතකොට බුදුරජාණන් වහන්සේ ඒ වෙලාවේදී මාරදිව්‍ය පුත්‍රයාට පොරොන්දුවක් වුණා. ඔව් මම ආයු සංස්කාරය අතහරිනවා කියලා. බුදුරජාණන් වහන්සේගේ මේ ප්‍රකාශයත් එක්කම ආයු සංස්කාරය ඒ වෙලාවේදී බුදුරජාණන් වහන්සේ විසින් අත්හරින්නට යෙදුණා. මේ මහා පොළව, මේ ඝන බොල් පොළව කියනවා ඒ වෙලාවේදී ගිගුරුන් දෙමින් කම්පා වුණා කියලා. මිහිතලේ කම්පා වෙනකොට මේක දැනුණා ආනන්ද ස්වාමීන් වහන්සේට. ආනන්ද ස්වාමීන් වහන්සේ ඒ වෙලාවේදී සලිත වෙලා ගියා. එයි මෙහෙම වුණේ. මොකක් හරි විශේෂ කාරණයක් තියෙන්නට ඕන. බුදුරජාණන් වහන්සේ ළඟට ඇවිල්ලා අහනවා, ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ ඇයි මේ පොළව කම්පා වුණේ? මිහිතලේ මේ ආකාරයෙන් කම්පා වෙන්නට මොකක් වූ විශේෂ හේතුවක් තියෙන්නට ඕන? ඒ වෙලාවේදී කියනවා ආනන්ද කාරණා කීපයක් මේ මිහිතලේ කම්පා වීම සඳහා තියෙනවා. කලින් සඳහන් කරපු ආකාරයට බුදුරජාණන් වහන්සේ කියනවා මේ භූමි තලය කාරණා 8ක් ඔස්සේ කම්පා වෙන්න පුළුවන්කමක් තියෙනවා. එක්තරා කාරණයක් තමයි, සුවිශේෂී කාරණයක් තමයි දැන් මම මේ වෙලාවේදී ආයු සංස්කාරය අතහැරියා කියන දේ. මම ආයු සංස්කාරය අතහැරිය නිසා එක දරා ගන්න බැරුව වගේ මේ මිහිතලේ කම්පාවට ලක් වුණා. එක ධර්මතාවයක්, බුදු කෙනෙක් සම්බන්ධයෙන් බුදු කෙනෙක් විශේෂ පවතින ධර්මතාවයක්. මේ ප්‍රකාශයත් එක්ක ආනන්ද ස්වාමීන් වහන්සේ බොහෝ සෙයින් කලබල වුණා. මොකද මීට කලින් බුදුරජාණන් වහන්සේ ආනන්ද ස්වාමීන් වහන්සේට කියලා තිබුණා සතර 이르දිපාද වඩපු බුදු කෙනෙකුට පුළුවන්කමක් තියෙනවා කල්පයක් හෝ ඊට වැඩියෙන්, ආයුෂ් කල්පය ගැන මේ කියන්නේ, ඒ කල්පයක් හෝ ඊට වැඩියෙන් ජීවත් වීම සඳහා අවස්ථාවක් තියෙනවා. කැමති නම් ඉන්න පුළුවන්කම තියෙනවා. නමුත් මේ කිසිම අවස්ථාවක ධර්මයේ තුල සඳහන් වන ආකාරයට ආනන්ද ස්වාමීන් වහන්සේට මේ මාර පාක්ෂික බලපෑම නිසා අදහසක් ඇති වුණේ නැහැ කියලා කියනවා. බුදුරජාණන් වහන්සේට ආරාධනා කරන්නට තිට්ඨතු භන්තේ කප්පං තිට්ඨතු සුගතෝ කප්පං කියලා ආරාධනා කරන්නට. ඒ නිසාම ආනන්ද ස්වාමීන් වහන්සේට එක මගහැරිලා ගියා. නමුත් ආයු සංස්කාරය අතහැරියා. දැන් මාර පාක්ෂික බලවේගය ආනන්ද ස්වාමීන් වහන්සේ කෙරෙහි ක්‍රියාත්මක වෙන්නේ නැහැ. මොකද මාරදිව්‍ය පුත්‍රයා බලාපොරොත්තු දෙ සිද්ධ වෙලා ඉවරයි. ඒ වෙලාවේදී එතකොට ආනන්ද ස්වාමීන් වහන්සේ ආරාධනා කරා බුදුරජාණන් වහන්සේට කල්පයක් වාසය කරන ශේක්වා භාග්‍යතුන් වහන්සේ. නමුත් කියනවා ආනන්ද මම දැන් මේ වෙලාවේදී ආයු සංස්කාරය අතහැරලා ඉවරයි. බොහෝ සෙයින් ශෝක වුණා. සංඝ පිරිසත් ශෝක වුණා බුදුරජාණන් වහන්සේගේ මේ ආයු සංස්කාරය අතහැරීම සම්බන්ධයෙන්. නමුත් කිසිම කෙනෙකුට කරන්නට බෑ. ඒක බුද්ධ විශයක්. බුද්ධ ධර්මතාවයක්. කිසිසේත්ම බුදුරජාණන් වහන්සේ කෙනෙක් යම් කෙනෙකුට වචනයක් ප්‍රකාශ කරා නම් ඒක කවදාවත් ආයේ වෙනස් කරන්නේ නැහැ. වෙනත් වූ දෙයක් ප්‍රකාශ කරන්නේත් නැහැ. ඒක බුදු කෙනෙක් සතු සුවිශේෂී වූ ලක්ෂණයක්. ඉතින් ඒ නිසාම බුදුරජාණන් වහන්සේ මේ ප්‍රකාශය කරපු අවස්ථාවේදී ආනන්ද ස්වාමීන් වහන්සේට තිබුණ නැහැ කිසිම දෙයක් ඒ සම්බන්ධයෙන් කරන්නට. බුදුරජාණන් වහන්සේ මේ ප්‍රකාශයක් කරලා ආනන්ද ස්වාමීන් වහන්සේත් එක්ක මහා සංඝ රත්නයටත් අවවාද ශාසන ලබා දීලා වඩිනවා තමන් වහන්සේගේ ජීවිතයේ අවසාන ස්ථානය කරා. නැත්නම් අවසාන ගමනේ නිමාව සඳහා. මේ වඩින අවස්ථාවේදී බුදුරජාණන් වහන්සේගේ කය කොතෙක් දුරට දුර්වලයිද කියලා කියනවා නම් ලෝකයට හොඳ කාරණයක් පැහැදිලි කරලා දෙනවා බුදුරජාණන් වහන්සේ මෙතනින්. සෑම මේ ඉපන්නා වූ මනුෂ්‍ය සත්වයකටම මේ ශරීර කූඩුවේ තිබෙනා වූ ඇත්තම නැත්නම් සත්‍යම ධර්මතාවය මොකක්ද? නැත්නම් මේකේ සත්‍ය ස්වභාවය මොකක්ද? රූපනන්දා තෙරණින් වහන්සේ රූපයේ සම්බන්ධයෙන්, ශරීරයේ සම්බන්ධයෙන් බොහෝ සෙයින් එතකොට ඇලීමකින් යුක්ත වාසය කරනකොට, මාන්නකින් යුක්ත වාසය කරනකොට
රූපේම ප්‍රධාන කොටගෙන වාසය කරනකොට ඒ සඳහා එතකොට විශේෂයෙන් එතකොට තෘෂ්ණා බරිතව වාසය කරන අවස්ථාවේදී ඒ නිසාම කෙලෙස් ඇති කරගන්න වෙලාවේදී බුදුරජාණන් වහන්සේ කියනවා ඕක නෙවෙයි ශාරීරියේ සැබෑ ස්වરૂපය අට්ඨීන නගරං කතං ආදී වශයෙන් මේ වෙලාවේ දේශනා කරනවා ශරීර කූඩුවේ ස්වභාවය මොකක්ද කියන එක ධර්මයේ තුලින් දේශනා කරපු මේ කාරණය බුදුරජාණන් වහන්සේ තමන් වහන්සේගේ ශරීරයේ තුලින් ලොවට මේ කාරණය විදහා පෙන්වුවා දැක්වුවා පැහැදිලි කරා ආනන්ද ස්වාමීන් වහන්සේට කියනවා ආනන්ද මගේ මේ ශරීරය හරියට දි รา ගිය ගැලක් හා සමානයි මේක මට විතරක් උරුමවන කාරණයකුත් නෙමෙයි මේ උපන්නා වූ සියලු සත්වයන්ට උරුමවන කාරණයක් විශේෂයෙන් මනුෂ්‍ය සත්ත්ව ප්‍රජාවට එනිසා ආනන්ද ස්වාමීන් වහන්සේට මේ අවස්ථාවේදී වැදගත් වූ ධර්ම කාරණයකුත් මතු කරන දෙමින් බුදුරජාණන් වහන්සේ මේ දි รา පත් වුණු මේ ශරීර කෝඩුවත් අරගෙන තමයි ඒ වෙලාවේදී එතකොට කුසිනාරාව කියන මේ ප්‍රදේශේ කරා වැඩම කරන්නේ අතන මගේ අනවස්ථාවේදී කිහිප තැනකදීම කොතෙක් දුරට මේ කය දුබල වෙලාද දුර්වල වෙලාද කියලා කියනවනම් කිහිප තැනකදීම කායික වෙහෙස නිවා ගන්නට බුදුරජාණන් වහන්සේ කය ටිකක් සැතපුවා කියන කාරණය නැත්තම් වැඩ සිටියා කියන කාරණේ සඳහන් වෙනවා. එක්තරා අවස්ථාවකදී කකුදහා කියන නැත්තම් කුකුතහා කියන නදිය අසලදී බුදුරජාණන් වහන්සේ ආනන්ද ස්වාමීන් වහන්සේට කියනවා ආනන්ද මට හරි වෙහෙසයි. මේ තියෙන මේ ගස් මුල ඔය සංගල සිවුර පනවන්න මට පොඩ්ඩක් මෙතන මේ වෙහෙස නිවා ගන්නට අවශ්‍යයි. එහෙම කියලා මෙතන වෙහෙස නිවා ගන්න වැඩ සිටිය බුදුරජාණන් වහන්සේ ආනන්ද ස්වාමීන් වහන්සේට කියනවා ආනන්ද මට පිපාසාවක් දැනෙනවා තද පිපාසාවක් දැනෙනවා. කරජකයේ ලක්ෂණයක් බුදුරජාණන් වහන්සේ අපට පැහැදිලි කරලා දෙනවා මේ අවස්ථාවේදී. මේ වෙලාවේදී ආනන්ද ස්වාමීන් වහන්සේට මේ කාරණය කියනකොට ආනන්ද ස්වාමීන් වහන්සේ බුදුරජාණන් වහන්සේට කියනවා ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මේ ගඟෙන් දැන් ගල් 500ක් ගියා. නිසා ගඟ හොතටම බොර වෙලා තියෙන්නේ. මේ වෙලාවේ වතුර ගෙනාවට කිසි ප්‍රයෝජනයක් ගන්න බෑ ඒකෙන්. දෙවෙනි වතාවට කියනවා ආනන්ද හරි පිපාසයි ගිහලා පන්නේ අරගෙන ඉන්න පාත්‍රය අරන් ගිහිල්ලා. ඒ වෙලාවේදී ආනන්ද ස්වාමීන් වහන්සේ නැවතත් අර දෙයම තමයි කියන්නේ. තුන්වෙනි වතාවෙත් බුදුරජාණන් වහන්සේ මේ ගැන කියනකොට ආනන්ද ස්වාමීන් වහන්සේට පිටුපාන්න බෑ. පාත්‍රයත් අරගෙන නදිය ළඟට ගඟ ළඟට ගිය අවස්ථාවේදී ආශ්චර්යමත් සිද්ධියක්. ගල් 500ක් ගිහිල්ලා නිම වුණ මේ අවස්ථාවේදී නමුත් ගඟ හරිම පැහැදිලි. වතුර ටික හරිම පැහැදිලි. විනිවිද පේන බොර රහිත වූ වතුරක් දියක් තියෙන්නේ. මේ පුදුමය ගැන සිතමින් බුදුරජාණන් වහන්සේගේ ආනුභාවයේ නිසාමයි මේ සිද්ධ වුණේ කියන මේ පැහැදිලිතාවයත් එක්ක ආනන්ද ස්වාමීන් වහන්සේ බුදුරජාණන් වහන්සේට පැන් ටිකක් අරගෙන ගෙනත් දෙනවා. මේ පැන් ටිකත් වන්දන භාග්‍යතුන් වහන්සේ ඒ වෙලාවේදී වැඩම කරන්නේ කුසිනාරාවටයි. අතරමඟ බොහෝ පිරිසකට අනුග්‍රහ කරමින් වැඩම කර බුදුරජාණන් වහන්සේ කුසිනාරාව අතරදී බුද්ධත්වයේ වගේම උපත කියන එක සනිටුහන් කරන්ට යෙදෙන බුදුරජාණන් වහන්සේගේ ගසක් මුල වනාන්තරයක් තුලදී ස්වභාවික පරිසරයක් තුලදී ඒ වගේම බුදුරජාණන් වහන්සේගේ අවසාන අවස්ථාව නැත්තම් පිරිනිවන් වඩින අවස්ථාවත් ඒ විදිහටමයි සඳහන් වෙන්නේ නැත්තම් සනිටුහන් වෙන්නේ කුසිනාරාවට වැඩම කර බුදුරජාණන් වහන්සේ උපවත්තන කියන මේ සල් උයනේ ගස් කීපයක් අතර සායනයක් පනවලා මෙතන සතපෙන්ට යෙදුනා කායික වෙහෙස නිසාම ශරීරයක පවතිනා වූ ජරා ස්වභාවය ව්‍යාධි ස්වභාවය හොඳින්ම ප්‍රකට කරපු අවස්ථාවක්. මේ වෙලාවේදී අනිකුත් වූ මහා සංඝරත්නයත් මෙතෙන්ට වැඩම කරන්ට යෙදුණා. ඒ වගේම ඒ ප්‍රදේශ වාසී වූ රටවාසී වූ සියලු මේ රජදරුවන් ආදී පිරිසත් මෙතෙන්ට පැමිණෙන්ට යෙදුණා. බුදුරජාණන් වහන්සේ මේ සියලු දෙනාටම තමන් වහන්සේගේ ඒ ශක්ති පමණින් ඒ අවස්ථාවේදී කායික අපහසුව නොතකා අවසාන හුස්ම පොත දක්වාම පරාර්ථකාමීත්වයෙන් යුක්තව මහා කාරුණිකත්වයෙන් යුක්තව මේ ආපු ගමනේ අවසාන සුසුම් පොදේදී යම් කෙනෙක් එතකොට මේ ධර්මය අවබෝධ කරගෙන ඒන් ප්‍රයෝජනයක් ගන්නවා නම් ඒ තරම් වටිනා දෙයක් තවත් නැහැ කියන මේ සංකල්පනාව නිසාම හැකි පමණින් ධර්මයේ ටිකක් ධර්මයේ බිඳක් එයටත් ලබා දෙන්නට උත්සාහවත් වුණා කියන කාරණය සඳහන් වෙනවා. ඒ නිසාම තමයි සුභද්‍ර කියන භික්ෂුව ඒ වෙලාවේදී එතෙන්ට ආපු වෙලාවේදී සුභද්‍ර කියන තැනත් ආපු වෙලාවේදී ආනන්ද ස්වාමීන් වහන්සේ වළක්වනකොට කියනවා නැහැ එහෙම කරන්න එපා එන්න දෙන්න. අන්න ඒ වෙලාවේදී බුදුරජාණන් වහන්සේ පුජ්‍යලයටත් බණ කිලවෙලා මේ ශාසනයේ අවසාන අවස්ථාවක් ලබා දෙන බුදුරජාණන් වහන්සේ ජීවමාන වෙලා ඉන්න අවස්ථාවේදීම ශ්‍රාවක සම්පත්තියක් ලැබලා සසර ගමනේ සනිටුවක් ලබන්නට අවශ්‍ය කරන මාර්ගයේ එලිපෙහෙලි කර ගැනීම සඳහා අවසාන අවස්ථාවේදී මේ ලෝක ධර්මයේ මේ ලෝකයේ පවතිනා වූ සත්‍යතාවයේ සැබෑ ස්වરૂපයේ ලොවට වටහා දෙමින් බුදුරජාණන් වහන්සේ මහා සංඝරත්නය අමතලා දේශනා කරනවා.
හන්දදාමි භික්ඛවේ ආමන්ත්‍රයාමි වෝ වය ධම්මා සංඛාරා අපමාදේන සම්පාදේත. මහණෙනි මේ අවසාන අවස්ථාවේදී මම මේ ඔබ වහන්සේලා ආමන්ත්‍රණය කරන්නේ සියලු සංස්කාර ධර්ම සංකත වූ සෑම දෙයක්ම අනිත්‍යයි දුක්ඛයි අනාත්මයි නැසෙන සුළුයි. හටගත් සෑම ධර්මතාවයක්ම විනාශ වෙන සුළුයි. ඒ නිසා අප්‍රමාදීව කටයුතු කරන්නට යොහුසුළු වෙන්නට උත්සාහ වෙන්න කියන කාරණේ පිළිබඳව පැහැදිලි කරලා දෙන බුදුරජාණන් වහන්සේ අවසාන අවස්ථාවේදී දිනෝදාහ පිරිසගේ ආනන්ද ස්වාමීන් වහන්සේ ඇතුළු මහා පෘථග්ජන මහා සංඝරත්නයේ ඒ වගේම අනිකුත් වූ පෘථග්ජන වූ ගිහි ජනතාවගේ ඇසට කඳුලක් නංවමින් කාශ්‍යපාදී මහා රහතන් වහන්සේලාගේ හිතට සංවේගයක් ජනිත කරවමින් බුදුරජාණන් වහන්සේ නැවතත් මේ ලෝකයේ දිහා නොබලන ආකාරයට නොනගිටින සෙයියාවෙන් යුක්තව අවසන් සුසුම් පොද පාතාලයට මුසු කරමින් මහා පිරිනිවන් වැඩියා කියන එක ධර්මයේ තුල සඳහන් වෙනවා. පරිනිබ්බාන සූත්‍ර දේශනාව තුළ මේක සුවිශේෂයෙන් එතකොට දේශනා කරලා තියෙනවා බුදුරජාණන් වහන්සේගේ මේ අවසාන අවස්ථාව. ඉතින් පින්වතුනි එතකොට මේ බුද්ධ චරිතය බුදු මග නැත්තම් මේ බුදුරජාණන් වහන්සේ ආපු ගමන කියන එක සාරාංශ වශයෙන් අරගෙන කතා කරනකොට මේක ඇත්තටම ගත්තට පස්සේ මේ අතුලත් වූ අන්තර්ගතයේ බොහෝම වටිනා කියන සාර ගර්භව කරුණු වලින් සමන්විත වූ දෙයක්. නමුත් එතකොට කාලෝචිතව සවිස්තර වශයෙන් දේශනා කිරීමේ හැකියාවක් අපට ලැබෙන්නේ නැහැ. නමුත් අපි හිතන ප්‍රමාණවත් පරිදි එතකොට බුදුරජාණන් වහන්සේගේ ඒ අතීතයේ පාරමිතා පුරපු කාල පරිච්ඡේදයේ පටන් අබිනීහාර අවස්ථාවේ පටන් බුදුරජාණන් වහන්සේගේ මෙකීමේ මහා පරිනිබ්බාන අවස්ථාව දක්වා මේ කරුණු කාරණා ටික අපට විශේෂයෙන් වැදගත් වෙනවා. බුද්ධ චරිතය නැත්නම් බුදුරජාණන් වහන්සේ කවුද? බුදුරජාණන් වහන්සේ මේ ලොවට කරපු මෙහෙය මොකද්ද? ඉන් ලැබුණු ප්‍රතිඵලය මොකද්ද කියන එක පිළිබඳව යම් ප්‍රමාණයකට වටහා ගන්නට සහ එතකොට ඒ බුදුමග යන්නා පිරිසක් ලෙසින් බුදු පෙළහරක් ලෙසින් මේ ගමන අඛණ්ඩව එතකොට පවත්වාගෙන යන්නා පිරිසක් ලෙසින් මේ ගමනට එකතු වෙමින් බුදුරජාණන් වහන්සේ බලාපොරොත්තු වන ලෙසින් භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා කියන සිව්වණක් පිරිස වික්ත වූ විසරද වූ පිරිසක් ලෙසින් බලාපොරොත්තුනේ ඒ ආකාරයට බුදු කෙනෙක් සතුටු කරන්න පුළුවන් වෙන්නේ. ඒ බුදු කෙනෙක් සතුටු කිරීම වශයෙන් මේ බුදුමග යන්නට එයින් ප්‍රයෝජනයක් ගන්නට අපි හිතනවා මෙකීමේ හැඳින්වීම අතිශයින් ප්‍රයෝජනවත් වේවි කියලා. ඉතින් අද වගේ දවසක පින්වත් සෑම දිනාටම සියලු ලෝක සත්ව ප්‍රජාවටම සුවිශේෂී දවසක් විශේෂයෙන් එතකොට දාන සීල භාවනාදී සීලයෙන් යුක්තව කාලයක් ගත කරන වෙලාවක් වඩාත් කැපකිරීමක් සිදු කරන්නා වූ දවසක් විශේෂයෙන් එතකොට අනිත් දවස් වලටත් වැඩි ප්‍රයෝජනයක් ගන්නා වූ දවසක්. කෙසේ නමුත් එතකොට මේ කාල සීමාව අයහපත් වූ කාල පරිච්ඡේදයක් වශයෙන් සඳහන් කරන්න පුළුවන්කමක් තියෙනවා. ඒක අපට විතරක් නෙවෙයි මේ රටවාසීන්ට විතරක් නෙවෙයි ලෝකවාසී සියලු සත්ත්ව ප්‍රජාවටම අපහසු කාල පරිච්ඡේදයක්, වසංගත කාල පරිච්ඡේදයක්, විෂණකාරී කාල පරිච්ඡේදයක්. කෙසේ නමුත් එතකොට මේ සෑම අවස්ථාවකදීම අපට ප්‍රකට වෙන්නේ බුදුරජාණන් වහන්සේ මේ වැඩ වාසය කරපු අවස්ථාවේදී ලෝකයට දේශනා කරපු මේ ලෝකයේ සැබෑ ස්වરૂපයයි. මේ අපට විද්‍යමාන වෙන්නේ ප්‍රකට කරන්නේ එවන් වූ එහි අතුලාන්තයයි එහි වැසුණු පැත්තයි. ඒ නිසා මේ වෙලාවේදී මතක් කරන්න කැමැති මේ කියපු මේ බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධර්මයේ තුලින් ධර්මයේ ජීවිතය ඒකාබද්ධ කරගෙන සම්බන්ධ කරගෙන එතුලින් එතකොට ආධ්‍යාත්මික වර්ධනයක් දිනු කර ගැනීමක් විනා අපි හිතන විදිහට බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ආකාරයට කවදාවත් මේ ලෝක ස්වභාවය හෝ මේ ශරීරයේ වෙනස් වෙන ස්වභාවය කිසිසේත්ම වෙනස් කිරීමේ හැකියාවක් අප සතු නැහැ. අපට තියෙන එකම අවස්ථාව තමයි ආධ්‍යාත්මික වශයෙන් වෙනස් කරගන්නා වූ මේ ගුණය කියන එක. ඒ වෙනස් වීම කියන එක අසුරු කරගෙන බුදුරජාණන් වහන්සේ දේශනා කරා භවයේ තුල ජීවත් වෙන්නා වූ සත්‍යයට කොතන ගියත් නම් ජාති ජරා ව්‍යාධි මරණ ආදී මේ ධර්මතාවයන්ගෙන් නිදහසක් නැහැ. එයින් ඈතර වීමක් නැහැ. එකම තැනයි තියෙන්නේ, එකම විමුක්තියයි නිදහසයි තියෙන්නේ. එනම් නිවනයි. ඒ සඳහායි එතකොට උත්සාහවත් යුත්තේ අද වගේ දවසකත් පින්වත් සෑම දිනාම හිතේ අදිෂ්ඨාන පවත්වා ගත යුතුයි. ලැබුණු මේ කාල පරිච්ඡේදය තුළින් උසස් වූ මනුෂ්‍ය ජීවිතයක් තුළින් ඒ වගේම තමයි තාමත් බුදුරජාණන් වහන්සේ ජීවමාන හා සමානයි. ධර්මයේ තාමත් මේ ලෝක ධාතුව තුළ පවතිනවා. ඒ විතරක් නෙවෙයි එතකොට සාරිපුත්ත ආදී මේ
මේ ශ්‍රාවකයන් වහන්සේලාගේ ගමන ගිය මහා සංඝරත්නය තාමත් එතකොට මේ ලෝක ධාතුව තුළ ජීවත් වෙනවා. ඒ වගේම බුදුරජාණන් වහන්සේ අංගුත්තර මේ දේශනා සූත්‍ර දේශනාවක දේශනා කරපු ලෙසින් තථාගත පවේදිතේ භික්ඛවේ ධම්ම විනයෝ විවටෝ විරෝචති නෝ පටිච්චන්නෝ කියපු ආකාරයට ධර්මයේ විවෘත කරලා මේ ලෝකයට ලබා දීමේ හැකියාවක් තියෙන මහා සංඝරත්නයක් තාමත් මේ ලෝක ධාතුව තුළ වාසය කරනවා. ඒ නිසා ඒකට තාමත් ඔබ සෑම දිනම පින්වන්තයි ලැබූ පින්වන්තකමෙන් සහ පතිරූපදේශ වාසයෙන් අවස්ථානුකූලව ඉන් උපරිම ප්‍රයෝජනයක් ගන්නා ලෙස මතක් කරමින් මේ ලෝක ධාතුව තුළ ජීවත් වෙන්නා වූ සියලු සත්ත්ව ප්‍රජාවට යම් ආකාරයකට මේ व्यसनකාරී තත්ත්වයක් තුළ හෝ යම් ආකාරයකට කායික වශයෙන් හෝ මානසික වශයෙන් යම් අපහසුකාරී තත්ත්වයක් නම් ඇති වෙලා තියෙන්නේ කායික වේදනාවක් තිබේ නම් මානසික වශයෙන් ඒතර වේදනාවක් පවතී නම් ඒ හැම දිනාටම කායික නිරෝගීතාවයේ පිණිස කායික පහසුව පිණිස මානසික සැනසෙල්ල පිණිස හේතු වාසනා වේවා කියන ප්‍රාර්ථනාව ආනිසංසය අපි සිදු කරන්න කැමැති. ඒ විතරක් නෙවෙයි ලෞතර අනන්ත අප්‍රමාණ බුදුරජාණන් වහන්සේගේ අරහං ආදී ගුණ බලයෙන් ධර්ම රත්නයේ ස්වාක්ඛාත ආදී අනන්ත අප්‍රමාණ ගුණ බලයෙන් සහ සුපටිපන්න ආදී මේ ගුණ සමුදායක් ඇති මහා සංඝරත්නයේ ඒ ආශිර්වාදයෙන් යුක්තව පින්වත් සෑම දිනාටම නිදුක් නිරෝගී භාවයේ චිරජීවනයේ සැලසේවා. මෙලොව ජීවිතයේ යහපත් වේවා. ඒ වගේම ආරක්ෂාකාරී වූ ජීවිතයක් ගත කරන්නට තුනුරුවන්ගේ ආශිර්වාදයේ සහිතව ඒ වගේම අදුෂ්‍යමාන වූ මේ ශාසනය ආරක්ෂා කරන්නා වූ භික්ඛු භික්ඛුණී උපාසක උපාසිකාදී මේ සිව් ශ්‍රාවක පිරිස පිළිබඳව විශේෂයෙන් සැලකිලිමත් වෙන්නා වූ ආරක්ෂා විධිවිධාන සලසන්නා වූ දේවතා මඩුල්ලගේ ආරක්ෂාව ඇතිව මෙලොව ජීවිතය හොඳින් ගත කරගෙන පරලොව ජීවිතයත් හොඳින් ගත කරගෙන විහාරත අභිවෘද්ධිය සිද්ධ කරගනිමින් බුදු පසේ බුදු මහා රහතන් වහන්සේලා අවබෝධ කොට වදාලා වූ ජාති ජරා ව්‍යාධි මරණ ශෝක පරිදේවාදී මෙකී මේ දුක්ඛම් කටළු නැති අජර අමර අසංඛත ආදී මේ ලක්ෂණයන්ගෙන් අනුවන වූ උත්තරීතර වූ නිර්වාණ ධාතුව අවබෝධ කර ගැනීම සඳහා ඔබ සෑම සිළු දිනාටම හේතු වාසනා වේවා කියලා ආශිර්වාද කරමු. ඒ වගේම තමයි එතකොට මේ සිළු පින් අපි රැස් කරගත්තා වූ සිළු පින් මේ අවස්ථාවේදී සියලු සත්ත්ව ප්‍රජාවටම පුණ්‍ය අනුමෝදන් කරමු. මේ ආකාරයෙන් ගාථා කියලා ඉදං ඕ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදං ඕ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදං ඕ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ආකාසට්ඨා ච භුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ශාසනං ආකාසට්ඨා ච භුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු දේශනං ආකාසට්ඨා ච භුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ත්වං සදාති. හැම දිනාටම තෙරුවන් සරණයි.